සාදු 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 නමස්කාර වේවා බුදුරුවනට සැමදා බුදු හිමි සරණ යමි. නමස්කාර වේවා ධම්රුවනට සැමදා සදහම් සරණ යමි. නමස්කාර වේවා සංඝරුවනට සැමදා මහා සංඝ සරණ යමි. නමස්කාර වේවා තුනුරුවනට සැමදා තිසරණ සරණ යමි. සාදු සාදු සාදු. අපගේ පරම පූජනීය ගුරු දේවෝත්තම කල්යාණ මිත්‍ර පින්වත් ලොකු ස්වාමීන් වහන්සේට නිදුක් නිරෝගී දීර්ඝායුෂ සම්පන්නියම සැලසේවා. සාදු සාදු සාදු. ශ්‍රද්ධාවන්ත පින්වත්නි, අද උතුම් බිනර පුන් පොහොය දවසේ ධර්ම දේශනාව ශ්‍රවණය කරන්න ඔබ කවුරුත් සැදී පැහැදී සිටින්නේ. ඉතින් අද ධර්ම දේශනාවට මම හිතුවා විශේෂ කාරණාවක් මාතෘකා කරගන්නට. ඒ තමයි මේ ඇබ්බැහිවීම ගැන. ළමා ලපටින් ෆෝන් එකට ඇබ්බැහි වෙලා ඉන්නවා. ඒ වගේම වැඩිහිටි, ඒ වගේම තවත් බොහෝ දෙනා සුරාවට ඇබ්බැහි වෙලා ඉන්නවා. මේ වගේ නොයෙක් ඇබ්බැහිවීම් වලට ඒ අස්සේ ළමා ලපටි අම්මලාට බයිනවා නුඹලා ධර්මය අහන්න ඇබ්බැහි වෙලා කියලා. ඉතින් ඒ නිසා කෙසේ නමුත් මේ ඇබ්බැහිවීම ගැන බුදුරජාණන් වහන්සේගේ ධර්මයට අනුකූලව යම් ධර්ම කාරණාවක් කතා කරන්න කල්පනා කළා අද පුන් පොහොය දවසේ. ඇබ්බැහි වෙච්ච එක හොඳයිද නරකයිද කියලා ඉගෙන ගන්න කැමති අයටත්, ඇබ්බැහිවීම් වලින් මිදෙන්න කැමති අයටත්, ඇබ්බැහි වෙච්ච ඒ වගේ මුදවන්න කැමති අයටත් මේ ධර්ම දේශනාව මම හිතනවා ගොඩක් වටිනවා. ඉතින් අපි මේ ධර්ම දේශනාව අද ශ්‍රද්ධා රූප වාහිනියෙන් ලක්විරු ගුවන් විදුලියෙන් විකාශනය කරවලා දායකත්වයේ දරන්නේ සඳහා අද මේ පුන් පොහොය දවසේ ධර්ම දානය සිද්ධ කරමින් කොටස්කරුවන් බවට පත්වන්නේ ඕස්ට්‍රේලියාවේ පදිංචි අරුණ දහනායකයාපා සකුන්තලා දහනායකයාපා යන පින්වත් දෙපළ, ඒ වගේම නිර්මාන් ජයරත්න සහ අප්සරා අබේසිරිවර්ධන යන පින්වත් දෙපළ, බැද්දගානේ පදිංචි පින්වත් ශ්‍යාමිලා බොතේජු මහත්මිය සහ මෝදිත බොතේජු මහත්මයා, ඒ වගේම අංක 3 හුලන්දාව දකුණ මොනරාගල ලිපිනේ පදිංචි මොනරාගල මහමෙවුනා භාවනා සුපුට සම්බන්ධ ශ්‍රද්ධා මාසික ධර්ම දාන සමාජිකා පින්වත් එච්.එම්. බේබි නෝනා මහත්මිය සහ දරුවන් අද මේ ධර්ම දානයේ කොටස්කරුවන් බවට පත් වෙනවා. මේ පින්වතුන් බරපැන් දැරීම මුල් කරගෙන තමයි ලක්ෂ සංඛ්‍යාත පිරිසකට අද මේ පුන් පොහොය දවසේ ධර්මයේ ශ්‍රවණය කරන්නට මේ අවස්ථාව සැලසෙන්නේ. ඉතින් ඒ ඇත්තන්ට මේ ධර්ම දේශනාව පුරාවට රැස් වෙන අද පුන් පොහොය දවසේ පුරාවට රැස් වෙන සියලු පින් ඒ ඇත්තන්ගේ ජීවිතයේ බොහෝ කාලයක් හිතසුව පිණිසත්, ඒ වගේම බලාපොරොත්තු වෙන විදිහට පුණ්‍යානුමෝදනා පිණිසත් හේතු වේවා කියන මෙසිත පෙරදරිව අපි අද ධර්ම දේශනාව ආරම්භ කරනවා. ඉතින් පින්වත්නි, ඇබ්බැහිවීම කියන කාරණාව මම මුලින් මතක් කළා. හොඳ දේවල් වලටත් ඇබ්බැහි වෙලා ඉන්නවා, නරක දේවල් වලටත් ඇබ්බැහි වෙලා ඉන්නවා. ඒ කියන්නේ මේ ඇබ්බැහිවීම කියන එක පුංචි ළමයාගේ පටන් මහල්ලා දක්වාම තියෙන එකක්. පුංචි ළමයි ඇබ්බැහි වෙනවා මේ අතේ ඉන ලදරුව කිරි බොන්න. ඒ ළමයි කිරි බීමට ඇබ්බැහි වෙලා අවසානයේ
ඒ ළමා ලපටි ලොකු වෙලත් කිරි බොන එක නතර කරගන්න බෑ. ඊට පස්සේ අම්මලා ඒ ළමයාට ඒ කිරි බොන එක නතර කර ගැනීම පිණිස නොයෙක් උපක්‍රම කරනවා. ඒ අම්මලා ඊට පස්සේ තිත්ත දේවල් ළමයාට ඒ පපුවා මේ තියා ගන්නවා. එතකොට අර ළමයාට කිරි බොනකොට තිත්ත රහ එන්න. ඒ වාගේ නොයෙක් ආකාරයෙන් මේ අර ළමයාට අප්පිරියා කරනවා. හැබැයි හරියනවා. එතකොට මේ ඕනම ඇබ්බැහිවීමක් අප්පිරියා වෙච්ච ගමන් හරියනවා. ඊට පස්සේ සමහර ළමා ලපටි ඇඟිල්ල උරන්න මේ නිකන් ඉන්න ගමන් මේ කටට ඇඟිල්ල දාගෙන ඇඟිල්ල උරන්න ඇබ්බැහි වෙනවා. එතකොට මේ විදිහට එක දේවල් වලට ඇබ්බැහි වීම තියෙනවා. සාමාන්‍යයෙන් බුලත් විතට ඇබ්බැහි වෙලා. දැන් මම මතකයි එක තරුණ පුතෙක් විත කන්න ඇබ්බැහි වෙලා මගෙන් ඇහුවා හාමුදුරනේ ඔය දිව්‍ය ලෝකෙ විත තියනවද කියලා. මං කිව්වා පුතා ඒක නම් කියන්න අමාරුයි. විත නැත්තම් දිව්‍ය ලෝකෙ එපා කිව්වා. එච්චරට විතට ඇබ්බැහි වෙලා. ඉතින් ඒ වගේම සුරාවට ඇබ්බැහි වෙලා. නතර කරගන්න බැරුව අම්මෝ හරියට පවුල් වල බොහෝ දෙනා දුක් විඳිනවා. සුරාවට එක්කෙනෙක් ඉන්න ඇබ්බැහි වෙලා නතර කරගන්න බැරුව. සමහර අය සල්ලාලකමට ඇබ්බැහි වෙලා. ඊළඟට මේ ළමා ලපටින් ෆෝන් එකට ඇබ්බැහි වෙලා. ඊළඟට නරක දේවල් වලට ඇබ්බැහි වෙලා. ඊට පස්සේ වීඩියෝ ගේම් වලට ඇබ්බැහි වෙලා. මේ වගේ තියෙනවා. ඉතින් ඒ අතර සමහර අම්මලා පැය 24ෙම මේ ටීවී එක දාන ටීවී එකට ඇබ්බැහි වෙලා. ඊට පස්සේ බනහන අයත් නිතර බන හැවුවට පස්සේ අනිත් අය කියන ඔහේ බනහන්න ඇබ්බැහි වෙලා කියලා. කොහොම හරි කෙසේ නමුත් මෙහෙම එකක් නම් තේරෙනවා. ඒ තමයි හොඳ දේවල් වලට වඩා නරක දේවල් වලට ඇබ්බැහි වෙන ප්‍රවණතාවයේ 99%. ඒ නරක දෙයකට ඉක්මනට ඇබ්බැහි වෙනවා. ඇබ්බැහි වෙනවා කියන්නේ එයාගේ හිතෙන් නැවත ඒක ඉල්ලනවා. ඊට පස්සේ ඉල්ලන දේ නොලැබෙනකොට එයා නොසන්සුන් වෙනවා. මේක තමයි ඇබ්බැහි වීමේ ලක්ෂණ. ඊට පස්සේ ඒ තමන් ප්‍රියමනාප ඇබ්බැහි වෙච්ච දේෙන් ඈත් වෙනකොට එයාගේ මනස ව්‍යාකූල වෙනවා. මේ වගේ ස්වභාවයන් තියෙනවා. දැන් ඔය කුඩු ගහන්න ඇබ්බැහි වුණා කියන්නේ. බොණ්ඩ ඇබ්බැහි වුණා කියන්නේ සමහර වෙලාවට ඇඟ විවුලනවා. ඒව නොලැබෙනකොට මේ වගේ. නමුත් ඔයාලා මෙතෙක් කාලයක් නොහිතපු පැත්තක් මේ ඇතුලේ තියෙන බව ධර්මානුකූලව පෙන්වන්න තමයි වමනාව තිබුණේ. මොකද මේ ඇබ්බැහි වීම සම්බන්ධයෙන් ගොඩක් ප්‍රතිකාර කිරීම කරන්නේ මානසික වෛද්‍යවරු, ඒ වගේම පුනරුත්ථාපනයෙන්, ඒ වගේම සෞඛ්‍ය අංශයේ විවිධ මේ සෞඛ්‍ය අංශවලින් මේ වගේ නොයෙක් දේවල් මගින් මේවට විසඳුම් දෙනවා. ඒතර මම ඒව ගැන කතා කරන්න නෙවෙයි මේ අවස්ථාව යොදාගත්තේ. මම කතා කරන්නේ බුදුරජාණන් වහන්සේගේ ධර්මයට අනුව. ඇයි මේ මනසක් වේගයෙන් අධර්මයට නැඹුරු වෙන්නේ? ඒ වගේම රාග දේශ මොහ ඇවිස්සෙන දේවල් වලට ඇයි හිත මෙච්චර නැඹුරු වෙන්නේ? විරාගී දේවල් වලට ඇයි අපේ හිත නැඹුරු වෙන්නේ නැත්තේ? විරාගී දේට ඇබ්බැහි වෙන්නේ නැත්තේ ඇයි? රාගී දේට ඇයි ඇබ්බැහි වෙන්නේ? ඉතින් මේ පිළිබඳව තියෙන ඊටමත් වටිනා විස්තරයක් ධම්මපදයෙන් උපුටා දක්වන්නයි මෙච්චර පසුබිමක් මේ තහන් කතාවේ හැදුවේ. ඒ තමයි ඔබ අහලා ඇති ධම්මපදයේ මල වර්ගයේ තියෙන ගාථා රත්නය. ඒ ගාථා රත්නය තමයි නත්ති රාග සමෝ අග්ගී නත්ති දෝෂ සමෝ ගහෝ නත්ති මෝහ සමංජාලං නත්ති තණ්හා සමානන්දි. හරි ලස්සන විස්තරයක් තියෙන. මේ ඇබ්බැහි වීමේ පසුබිම ගැන මේ දේශනාවේ හොඳට විස්තර වෙනවා. ඒ තමයි පින්වත්නි මේක බුද්ධ කාලේ සිද්ධ වෙච්ච දෙයක්. බුදුරජාණන් වහන්සේ ජීවමාන කාලේ බුදුරජාණන් වහන්සේගෙන් ධර්මය අහන්න ඕන කියලා සවැත් නුවරට උපාසකයෝ 5 දෙනෙක් ආවා. ඇවිල්ලා බුදුරජාණන් වහන්සේගෙන් ධර්මය අහන්නට මෙහලා බුදුරජාණන් වහන්සේට වන්දනා කළා දැන් ඉඳගත්තා. එතකොට බුදුරජාණන් වහන්සේ
කාටත් සමසේ. ඒ කියන්නේ මිනිස්සු 84000ක් ඉදින් ධර්මයේ දේශනා කරන්න යම්සේද මිනිස්සු 5 දෙනාටත් නැත්නම් එක්කෙනාටත් එකම විදිහට සකසලා ධම් දේශනා කරන්නේ. බුදුරජාණන් වහන්සේ දුප්පත් කෙනාට එක විදිහේ බණකුත් පෝසත් කෙනාට එක විදිහේ බණකුත් නැහැ. මොකද පෝසත් ධර්මයේ දුප්පත් ධර්මයේ කියලා ධර්මයේ කොටස් දෙකකට බෙදෙන්නේ නැහැ. ධර්මයේ කොහොමද ශ්‍රේෂ්ඨයි. ලොකු පිරිසකට ලොකු බණක් පොඩි පිරිසකට පොඩි බණක් කියලා ලොකු බණ පොඩි බණ කියලා මේ ධර්මයේ බෙදෙන්නෙත් නැහැ. මේ ධර්මයේ කොහොමද ශ්‍රේෂ්ඨයි. බුදුරජාණන් වහන්සේ වදාලා බුදුරජාණන් වහන්සේ ධර්මයේ දේශනා කරන්නේ සිංහයෙක් මේ ගොදුරු අල්ලන ක්‍රමයට කිව්වා. ඒ කියන්නේ කොහොමද? ඒ සකසලා සිංහයා ඇතෙක්ගේ කුඹස්තලේ බිඳින්න සිංහයා ඇතෙක් එක සටන් කරනකොට පනින්නේ හොඳට සකසලාම තමයි ගැඟට පනින්නේ. ඒ වගේම ගෝනෙක් මුවෙක් ඒ සතාට සකසලාමයි පනින්නේ. බුදුරජාණන් වහන්සේ වදාළ සිංහයා යටත් පිරිසින් බලලෙක්ගේ ඇඟට පැන්නත් අර ඇස්තාගේ ඇඟට පනිනවා විදිහටම ඉලක්කය අභ්‍යාසය ඇතුව තමයි පනින්නේ බලලාගේ ඇඟටත්. ඇයි සිංහයාට හිතෙනවා මාගේ ව්‍යායාමය මාගේ ශිල්පේ මාගේ හැකියාව වෙනසෙන් දෙපා මා සකසලාම ඒ දේ කරන්න කියලා. ආන් ඒ වාගේ බුදුරජාණන් වහන්සේ වදාලා පින්වත් මහණෙනි මම භික්ෂූන්ට ධර්මයේ දේශනා කළත් භික්ෂුණීන්ට ධර්මයේ දේශනා කළත් උපාසක උපාසිකාවන්ට ධර්මයේ දේශනා කළත් සකසලාමයි ධර්මයේ දේශනා කරන්නේ. යටත් පිරිසින් අන්‍ය තීරිතක පරිබ්‍රාජකයෙකුට වුණත් සූද්‍රයෙකුට වුණත් කාට වුණත් ධර්මයේ දේශනා කරද්දී සකසලා මොකද බුදුරජාණන් වහන්සේට ධර්ම ගෞරවය තියෙනවා කියලා වදාලා. ඒ නිසා මේ උපාසකයෝ 5 දෙනෙක් ඇවිල්ලා ධර්මය ආනකොට මහා මේඝයක් වස්සවනවා වගේ දහම් වර්ෂාව බුදුරජාණන් වහන්සේ වස්සවනවා. ඉතින් මෙච්චර සාන්ත වූ ප්‍රණීත වූ අමා නිවන ලබලා දෙන මේ සත්වයා සසරින් ඈතර කරවන ධර්මය බ්‍රහ්මස්වරයෙන් බුදුරජාණන් වහන්සේ දේශනා කරද්දිනොත් අර උපාසකයෝ 5 දෙනාගෙන් එක්කෙනෙක් මේන් බොලේ නිදාගත්තා. මෙයා නිදි. ඊට පස්සේ මේන්න තව එක්කෙනෙක් මේ ළඟ තියෙන ගහක් හොල්ලා ඉන්නවා. මේන් තව එක්කෙනෙක් බිම ඉරි ඇඳ ඉන්නවා. මේන් තව එක්කෙනෙක් උඩ බලාගෙන බලාගත්තොත් බලා ඉන්නවා. එක්කෙනෙක් අත් දෙක එකතු කරගෙන ශාස්ත්‍රුන් වහන්සේට වන්දනා කරගෙන එක බණ පදයක්වත් අපතේ යවන්නේ නැතුව කන්දකට වැටෙන වර්ෂාව නිම්නයකට ඇදලා ගන්නවා වගේ සවම්පතට යොමු කරගෙන එක බ්‍රාහ්මණයෙක් ධර්මය අහනවා. 5 දෙනා 5 විදිහක්. එකල්ලි අපගේ ආනන්ද තෙරුන් වහන්සේ බුදුරජාණන් වහන්සේට පවන් සලමින් වැඩ හිටියා. ඊට පස්සේ ආනන්ද ස්වාමීන් වහන්සේ අර ධර්ම දේශනාව අතරම අර මේ 5 දෙනාගේ ස්වභාවය දැකලා අහනවා භාග්‍යතුන් වහන්සේ ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ අවසරයි. ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ ධර්මයේ දේශනා කරනකොට මේ 5 දෙනා 5 විදියන්නේ කියලා කිව්වා. ආනන්ද මේ සංසාරේ පුරුදු. ආනන්ද මෙතනින් මේ කෙනෙක් මේ නිදාගෙන සිටිනව නේද? එහෙමයි ස්වාමීනි. ආනන්ද දන්නවද මෙයා කල් සංසාරේ කවුරු වෙලා හිටපු කෙනෙක්ද කියලා? ස්වාමීනි දන්නේ නැහැ. ආනන්ද ආත්ම භව 500ක් එක දිගට සර්පෙක් වෙලා ඉපදිච්ච කෙනෙක් කිව්වා. දරණවල වෙලාගෙන ඒ තුල හිස ගසාගෙන නිදන්න පුරුදු වෙච්ච සර්පේ. ජීවිත 500. ස්වාමීනි මේ ජීවිත 500 විටින් විටද එහෙම නැත්නම් එක දිගටද? ආනන්ද මේ උපදෙමින් මැරෙමින් යන මේ සත්වයා වරක දෙවියන් අතර වරක මිනිසුන් අතර වරක සතර අපායි වැටෙමින් යන ගමනක් තියෙන්නේ.
ආනන්ද විටින් විට කෙනෙක් සර්පෙක් වෙලා ඉපදිච්ච වාර බුදු කෙනෙකුටවත් ගණන් කරන්න බෑ සංසාරේ. එතකොට ඔබ මම සර්පයෝ වෙලා සංසාරේ කොච්චර ඉඳලා තියෙනවද? ආනන්ද මාමේ කීවේ මේ පුජ්‍යලයා එක දිගට ජීවිත 500ක් සර්පේ. සාමාන්‍යයෙන් ඔබ ගෙදර මේ ගැරන්ඩියෙක් නායෙක් ඊළඟට කුණ කට්ටෙක් එහෙම නැත්නම් පොළඟෙක් මොකෙක් හරි සර්පෙක් ඔබ දැක්ක කියන්නකෝ. සමහර වෙලාවට එක දිගට යා ජීවිත 500ක් ඒ ජීවිතේමයි. මැරෙනවා ආය නායෙක්. ඒ අතරතුර ගෙම්බෝ කනවා. සතා සර්ප මේ සත්තු ග්‍රහණය කරගන්නවා. ඒ වගේ කර්ම සතාටත් රැස් වෙනවනේ. සත්තුන්ටත් පව් කියන එක රැස් වෙනවා. එතකොට ඒ වගේ කර්ම වලින් තව උපදිනවා. ඊළඟට සර්පයාගේ රුචිය මනාපේ තියෙන්නේ තමන්ගේ සර්ප ජීවිතේටමයි. ඔහු ගුලක් සොයාගෙන යනවා. ඔහු ඉන්න තැනක් හොයනවා. ඔහුට ගොදුරක් හොයනවා. ඔහු යැපෙන්න හොයනවා. ඔහු සර්ප ජීවිතයට ආස කරනවා. ඉතින් ඒ නිසා නැවත සර්පය වෙලා ඉපදිනවා. බැරි වෙලාව සර්පෙක් වෙලා ඉපදුනොත් නම් ඉවරයි. ඉතින් පින්වත් ආනන්ද සර්පෙක් වෙලා ඉපදිලා ජීවිත 500ක් ආනුභාව 500ක් ඉපදිලා නිදාගෙනවත් දැන් කලාතුරකින් මිනිසෙක් වෙලා ඉපදිලා පින්වත් ආනන්ද තවමත් නිදි කෙරුවා. බුදුරජාණන් වහන්සේ ඔය විස්තරේ කියනකොටත් ඒ මිනිසයා නිදි. බලන්නකො සංසාරේ. බුදු කෙනෙක් දැක සමහර අය බුදුන් දකිත්වා කියනවා. ඔය බුදුන් දැකලා නිදාගෙන ඉඳලා තියෙන්නේ. ඒ නිසා මේ බුදුරජාණන් වහන්සේ දැක්කා හෝ නොදැක්කා හෝ උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගෙන මේ සංසාරයෙන් නිදහස් වෙනවා කියන ප්‍රාර්ථනාව අදවතේ තියෙන්නට ඕනේ. ඊට පස්සේ අහනවා ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ මේ අනිත් එක්කෙනා ඉරිය ඇඳ ඉන්නේ. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ දේශනා කරන ආනන්ද ඔය මේ කෙනා සංසාරේ ජීවිත 500ක් එක දිගට ගැඩවිල්ලෙක් වෙලා ඉපදිලා. ඊට පස්සේ ස්වාමීනි එක දිගටද විටින් විට ආනන්ද විටින් විට ගැඩවිල්ල වෙලා කෙනෙක් ඉපදෙනවා කියන එක ගණන් කරන්න බෑ. මේ සංසාරේ මේ පුද්ගලයා එක දිගට ගැඩවිල්ලෙක් වෙලා. ඔයාලා කිව්වට විශ්වාස කරන්නේ නැහැ පින්වත්නි. බුදුරජාණන් වහන්සේ ආනන්ද ස්වාමීන් වහන්සේත් එක්ක මේ සාකච්ඡාව කරද්දිමුත් එහාට ගාණක් නැහැ. එයා ඒ විලාවෙත් ඉරිහැඳ. මේ ගැඩවිලි જાතියට හිතෙනවා කියනවා පින්වත්නි. එයාලගේ රුචිය පස් කනවා. හිමීට ලුකන්නේ. ඇයි හිමීට කන්නේ? ගැඩවිල්ලට හිතෙනවා කියනවා. මම මේ විදිහට පොළොව කන්න ගියොත් පොළොව ඉවර වෙයි. මට කෑම නැති වෙයි. බලන්න මේ චූටි නූලක් වගේ ගැඩවිල්ලටත් හිතෙනවා. මෙහෙම සංසාරය. ඒතකොට චූටි ගැඩවිල්ලෝ ওই සත්තු අල්ලනවා. උදැල්ලට අලවංගොට කෙටෙනවා, තැලෙනවා, පොඩි වෙනවා. සත්තු කනවා. කූඹි වට කරගෙන පෙරලගෙන ගැඩවිල්ලෝ කනවා. ඊළඟට කුකුලෝ, ක්‍රෝමීන්, කුරුල්ලෝ ඒ ගැඩවිල්ලෝ කනවා. ඊට පස්සේ මැරිලා ගිහිල්ලා ආයෙත් ගැඩවිල්ලෙක් කියලා ඉපදෙනවා. සමහර ජීවිත 100 ගණන් 1000 ගණන් එක දිගට ඉපදෙනවා. මේ ළමා අපිට දැන් ෆෝන් ඔබ ඉන්නවා මේවා දන්නවද? මේවා අහලවත් තියෙනවද? ඒ නිසා මේ දුගතියකට වැටුනොත් නරක ලෝකෙට වැටුනොත් ඉවරටම ඉවරයි. ඒ පින්වත් ආනන්ද මේ විදිහට පොළොව හාර ජීවිත ආත්ම භාව 500ක් ඉඳලත් ඇති වෙලා නැහැ. තවත් මේ ඉරි හඳිනවා කියෝ. තවත් මෙහෙම පහුරු ගහන්න බලන්නේ. පහුරු ගහනවා කියන එකට ඇබ්බැහි වෙලා. ආන්න. නිදා ගන්නවා කියන එකට ඇබ්බැහි වෙලා ආන්න. සංසාරේ දන්නේ නැහැ තමන්ගේ ජීවිතේ මේ වගේ පැත්තකට යන්නේ කියලා. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා ආනන්ද අර ගහක් සොලව ඉන්න කෙනා. ඒ ගහක් සොලව ඉන්න කෙනා ජීවිත ආත්ම භාව 500ක් වඳුරු යෝනි ඉපදුනා. වඳුරෙක් වෙලා.
ස්වාමීනි එක දිගටද විටින් විටද ආනන්ද මේ උපන් සත්වෙක් විටින් විට වඳුරු යෝනියක උපදිනවා. තිරිසන් ලෝකෙ උපදිනවා කියන එක ගණන් කරන්න බෑ. මේ පුජ්‍යල එක දිගට වඳුරෙක් වෙලා හිටිය ජීවිත 500ක්. කොහොමද? අත්ෙන් අත්තට පැන පැන ජරා කරගෙන කොලාතු කමින් වැස්සට තෙමි තෙමි ඒ වගේ මේ රංචු එක එක මේ කා කොටා ගනිමින් හූරමින් ලේ පිරා ගනිමින් මිනිසුන්ගෙන් බැට කමින් ජීවිත ආත්ම භාව 500ක් ඉඳ සිද්ධ වෙනවා. කොහොමද කර්මය? ඊළඟට තව සමහර වෙලාවට අපි දැන් ගමු මේ රුවන්වැලි මහසෑයි ඒ වගේ උතුම් ස්ථානවල බුද්ධ පූජාවක් තියන්න ගිය ගමන් ඔන්න වඳුරු ටික පැනලා ඒව කනවා. ඒ වඳුරන් ටිකේ කර්ම සකස් වෙනවා. මා දුටුවා අපගේ මුගලන් මහරහතන් වහන්සේ එක්තරා දකින්නවා කපුටේ. ඒ කපුටගේ උස මේ උස දිග පළල තියෙන යොදුන් 3ක්. ඒ කියන්නේ කිලෝමීටර 30ක් විශාල කපුටෙක්, പ്രേත කපුටෙක්. අහසේ පිච්චි පිච්චි යනවා. ඉතින් මුගලන් මහරහතන් වහන්සේ ඉරිදීන් කතා කරනවා ඒ කපුටත් එක්ක, പ്രേත කපුටගෙන්. කාක പ്രേතයා කියලා කියන්නේ. උඹ මොකද ඔය පිච්චෙන්නේ කියලා. කාශ්‍යප බුදුරජාණන් වහන්සේගේ ශාසනයේ සංඝයා පිණ්ඩපාතේ කරගෙන ඇවිල්ලා එක්තරා මේ ශාලාවක හෝල් එක මේසයක් උඩ පාත්‍රයේ තියලා එතන ළඟ තියෙන ඇලට මූණ හොද අතපයයි මූණ හොදගෙන ඉන්න යනවා. ඒ අනාතරට ඉක්මනට කපුටෙක් ඇවිල්ලා අර හැම පාත්‍රයෙම ඩිංග ඩිංග කොට කොට කනවා. අර ස්වාමීන් වහන්සේලා වඩිනකොට ඉක්මනට ගිල්ලා යනවා. මේකට පුරුදු වෙලා හිටියා, අබ්බැහි වෙලා හිටියා. සංඝයාගේ පාත්‍රවල තිබ්බ බත් කොටලා කාපු පාපේට බුද්ධාන්තරයක් කාක ප්‍රේතේ. කොහොමද කර්මය? දැන් ওই වඳුරෝ මාල් ටිකක් අරගෙන යනකොට පැනලා උදුරගෙන යනවා. බුද්ධ පූජාව කරනවා. කොහොම කර්ම සකස් වෙනව ඇතිද? අර සංඝයාට තිබ්බ පාත්‍රයෙන් කාලා. බුදුරජාණන් වහන්සේගේ බුද්ධ පාත්‍රයේ රම්මැලි සෑය ඉදිරියේ තියෙන. මේවා මොකවත් දන්නේ නැතුව වඳුරෙක් බුද්ධ පූජාව කණ්ඩේනකොට පන්නනකොට මේ වයස ගාච්චි ළම්මලා කියනවා ප්‍රාණඝාතය කරන්න එපා, ඔවුන් පන්නන්න එපා, හිංසාව එපා කියලා. ඒ සතා නිරේ යන්නේක, ප්‍රේතෙක් වෙන එක වළක්වන්න ඒ සතා පන්නන එක පාපයක් නෙවෙයි. ඉතින් ඒ නිසා ওই විදිහට දැන් බලන්න සමහර ගෙවල් වල මිනිස්සු බලු පැට්ටු ගෙනල්ලා දානවා පන්සල් වලට. පන්සල කැත කරනවා, බෝමලුව කැත කරනවා, බෝධියට චූ කරනවා, තැන් තැන් වල කක්ක කරනවා. මේ විදිහට අර සුද්ධ භූමිය අපවිත්‍ර කිරීමේ කර්මය සමහරවිට දාන ගෙනලා තිබෙව බල්ලෝ කාලා පයින්නවා. මේ ඊළඟට හැම තැනම මේ මැක්කෝ කෙනෙකුට බනහන්න බෑ ඇවිල්ලා. එතකොට කොච්චර පාපයක් ඒ සත්තුන්ට රැස් වෙනව ඇතිද? අපි හිතුවේ නැතු උනාට. ඉතින් කොහොම හරි මේ බලන්න තථාගතයන් වහන්සේ දේශනා කරනවා පින්වත් ආනන්ද මෙයා ජීවිත 500ක් වඳුරෙක් වෙලා ඉපදිලා. ඒ කාලේ අත්ෙන් අත්තට පැනලා මේ ගස් කොළන් හොල්ලා ගිහිල්ලා තවම ඇති වෙලා නැහැ. දැනටත් මේ ගස් කොළන් හොල්ලා ඉන්නවා. පුරුදු වෙලා හැටි දැක්කද කියලා හෙව්වා. පින්වත් ආනන්ද අර උඩ බලාගෙන ඉන්න මිනිසයා. ওই මිනිසයා ජීවිත 500ක් නැකති කෙනෙක්. නැකති කෙනෙක් කියන්නේ නැකත් තරුවොස්සේ මේ වේලාවල් හදන කෙනෙක්. එතකොට ස්වාමීනි විටින් විටද එක දිගටම කියව. තවමත් ඇති වෙලා නැහැ ආස දිහා බලාගෙන. ඔළුව හැරිලා තියෙන ආසටම. ආනන්ද මේ ධර්මය අහන මේ උපාසකයා ජීවිත ආත්ම භාව 500ක් වේද හදාරපු කෙනෙක්. කියන්නේ මොහු යහපත් දේවල් මොනවද, කුසල් මොනවද, හොඳ දේවල් මොනවද කියලා හොයා ගිහිල්ලා තියෙනවා ජීවිත ආත්ම භාව 500ක්. එතකොට ඔහු ඒ ජීවිතවලදී යමක් කවුරු හරි කිව්වොත් මෙහි හොඳ දෙයක් යහපත් දෙයක් කියලා කන් යොමු කරගෙන අහගෙන ඉන්නවා. හොඳට අහ ගන්නවා ඒක. ඒ පුරුද්දම දැන් බුදු කෙනෙක් ළඟ ඉඳලා හොඳට අහගෙන ඉන්නවා.
ඊට පස්සේ ආනන්ද ස්වාමීන් වහන්සේ අහනවා ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ මේ 5 දෙනාටම දැන් මේ භාග්‍යතුන් වහන්සේ සද්ධර්ම වර්ෂාව වස්සවද්දී මේ 5 දෙනාටම එක විදියට ඇහෙන්නේ නැද්ද කියලා ඇහුවා. කියනවා ආනන්ද මේ ධර්මයේ තථාගත ශ්‍රී සද්ධර්මයේ කියන එක ඔක්කොටම එක විදියට ඇහෙන්නේ නැහැ කිව්වා. පින්වතුනි මේක බුදු කෙනෙක් දන්නේ. අපි මේ ටීවී එකෙන් බණ කියනවා, රේඩියෝ එකෙන් බණ කියනවා. අපි හිතන්නේ ඔක්කොටම ඇහෙනවා කියලා. පින්වතුනි මේක ඇහෙන්නේ නැහැ එක විදිහකට ඔක්කොටම. ඊට පස්සේ ආනන්ද ස්වාමීන් වහන්සේ අහනවා ස්වාමීනි මේ එහෙම වෙන්නේ කොහොමද? දැන් මේ 5 දෙනෙක් එක ළඟ ඉඳගෙන ධර්මය අහනකොට 5 දෙනාටම එක විදිහට ඇහෙන්නේ නැත්තේ ඇයි කියලා ඇහුවා. ආනන්ද ඒකට හේතුවක් තියෙනවා කිව්වා. ආනන්ද මේ අය සංසාරේ බොහෝ කාලයක් දෙතිස් කතා අහලා ඊළඟට මේ ඒ අධර්මය අහලා බොහෝ කාලයක් නච්ච ගීත වාදිත වලින් සතුටු වෙවි ඉඳලා ආනන්ද මෙයාලට කුසල් දහම් නැමැති ඒ තථාගතයන් වහන්සේගේ ශ්‍රී සද්ධර්මයේ නැමැති අමා දියදහර ගලාගෙන යන ඇලපාර මෙයාලගේ ජීවිතවල වැහිලා තියෙන්නේ. සුද්ධ වෙලා නැහැ. බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා බුදුරජාණන් වහන්සේ නමක් ආනන්ද පහළ වෙන්නේ කලාතුරකින්. දැන් අපි ගත්තොත් එහෙම දීපංකර පාදමූලයේ විවරණ ගත්ත මොහොතේ පටන් අසංකේය කල්ප 4කුත් කල්ප ලක්ෂයකට බුදුරජාණන් වහන්සේලා පහළ වෙලා තියෙන්නේ 24 නමයි. 24 බුදුරජාණන් වහන්සේලා. එතකොට මේ බුදුරජාණන් ඒ කියන්නේ බුද්ධ කියන වචනේ කනට ඇහෙන්න, ධර්මයේ කියන වචනේ කනට ඇහෙන්න, සංඝ රත්නය කියන වචනේ කනට ඇහෙන්න, කුසල් අකුසල් කියන එක කනට ඇහෙන්න අවස්ථා 24යි මේ සත්වයන්ට ලැබිලා තියෙන්නේ. අසංකේය 4කුත් කල්ප ලක්ෂයක් තුල. ආනන්ද ඒ කාලයේ තුලත් මේ අය ඒ කුසල් වලට කන් යොමු කළා නැතුව දෙතිස් කතාව මහලා, අධර්මයේ මහලා, නච්ච ගීත වාදිත ආදී විසූක දර්ශනයෙන් සතුටු වෙලා ඊළඟට ඕපදූප කේලම් ඕවට කන් යොමු කර ඉඳලා දේශපාලනේ මේවට යොමු කර ඉඳලා ආනන්ද මෙයාලටකී ඇලපාරවල් වෙහිලා තියෙන්නේ කිව්වා. ජීවිතේ ශ්‍රී සද්ධර්මයේ නැමැති අමා දියදහරේන ඇල වෙහිලා තියෙන්නේ. හොරු නෑ කුසල අහන්න. ඒ නිසා ධර්මයක් දේශනා කළාට ඒ කියාට දැනෙන්නේ නෑ. ඒ වචනේ යාගේ කන හරහා හදවතට යන්නේ නෑ. හැබැයි රාගය ඇති වෙන දෙයක් කිව්වොත්, ද්වේෂය ඇති වෙන දෙයක් කිව්වොත්, මොහය ඇති වෙන දෙයක් කිව්වොත්, ජාති ආලය ගැන කිව්වොත්, ආගමික ආලය ගැන මොකක් හරි ඔයගේ දෙයක් කිව්වොත් ඒක යනවා පපුව සිසාරා. ඒක යනවා පපුව සිසාරා. ඇයි යුද්ධ කරන කාලවලදී ගම්මානයකට එක සෙම්පති කෙනෙක් ගිහිල්ලා ගමේ පිරිස ඔක්කොම රැස් කරවලා අපේ රට බේර ගන්න ඕන මෙහෙමයි සතුරු අරෙන් එනවා සතුරන් අපේ රට දෙන්න බෑ ගණියව අතට කඩු කියලා කියනකොට අඹදරුව අත්හැරලා අර මේ පුරුෂයෝ කඩු අතට අරගෙන යුද්ධයට යනවනේ. මේ අර්ථ සාධක ලැබිලාද? මරණේ පෙනි යනවනේ. ඒ තැනට යාලා කුලප්පු කරලා ගන්න පුළුවන්. ඇයි සංසාරේ මේ සත්වයා යුද්ධ කරපු වාර අනන්තයි අප්‍රමාණයි. කඩු කිනිසි අතට ගත්ත වාර අනන්තයි අප්‍රමාණයි. ඒ නිසා තප්පරේට එයයි කුලප්පු කරන්න පුළුවන්. හැබැයි සංසාරේම බුදුවරු අවස්ථා 24ක අසංකේය 4කුත් කල්ප ලක්ෂයක් ඇතුළත දීර්ඝ වූ සංසාරේ බුදුවරු කලාතුරකින් පහළ වෙන්නේ. ඒ කාලේදී ධර්මයට කන් යොමු කළා නැහැ. ඉතින් ඒ නිසා පින්වත් ආනන්ද මෙයාලගේ කන් වල දැන් මලකඩ බැඳිලා තියෙන්නේ. දෙතිස් කතාවට විතරයි සංවේදී. ඉතින් ඒ නිසා ඇලපාරවල් සුද්ධ කරගෙන නැහැ. ඒ නිසා ඇත්තටම මේ ධර්මය අහනකොට නම් මට නම් හිතෙන්නේ පින්වත් මේ බණ අහන එකට ඇබ්බැහි වුණාට කමන්නේ නැහැ.
සිල් ගන්න එකට ඇබ්බැහි වුණාට කමන්නේ. ඒ ඇලපාර සුද්ධ කරගෙන තියාගන්න. ඒ සුද්ධ කරගෙන තියාගත්තට පස්සේ සත්පුරුෂයෝගේ ඒ ශ්‍රී සද්ධර්මයේ කන වැටෙනකොට ඒක හදවතට යනවා. හදවතට යනවා. ඒ අයට තමයි රහතන් වහන්සේලා දහම් දේශනා කරනකොට හදවතටම යනවා. කෙලෙස් කැඩිලා යනවා. ඊළඟට තථාගත සම්මා සම්බුදුරජාණන් වහන්සේ නමක්ගේ දර්ශනේ මුළු ජීවිතේම යොමු කරනවා සසර දුකින් අත් මිදෙන්න. ඒ සංසාරේ පුරුදු. ඒ නිසා බුදුරජාණන් වහන්සේ පිරිනිවන් පාලා අවුරුදු 2600ක් ගිය තැන. අදත් ඔබ මේ විදිහට මහන්සි වෙනවා. අද පොම් පොය දවසේ මේ විදිහට ධර්මය අහනවා. මේ ඔබ ගත කරන ඔබ කැප කරන වෙලාව අපතේ යන එකක් නෙවෙයි. සම්මා සම්බුදුවරුන්ට ඔබ ජීවිතේ පුහුණු කරපු විදිහ පේනවා. බුදුරජාණන් වහන්සේ නමක් ලෝකෙට පහළ වෙන්නේ අපි වාගේ අහිංසක අසරණ සත්වයෝ සසර දුකින් එතර කරවන්න. ඒ සඳහා බුදුරජාණන් වහන්සේ අපි කරා වඩිනවා. අපිට ඕන උවමනාව කැපවීම සොයා යන්න ඕන. කිං කුසල ගවීසි කුසල් සත්‍ය යහපත යහපත. විශේෂ කාරණාවක් තමයි බුදුරජාණන් වහන්සේ දේශනා කරපු පින්වත් ආනන්ද තුනුරුවන් කියන වචනේ හැමදාම ඇහෙන්නේ නැහැ. මේ ධර්මයේ හැමදාම ඇහෙන්නේ. ඒ නිසා සංසාරේ අසංකීය ගණන් කල්ප දැන් උදාහරණයක් ගත්තොත් විපස්සී බුදුරජාණන් වහන්සේ පහළ වෙලා සිකී බුදුරජාණන් වහන්සේ පහළ වෙනකොට කල්ප 60ක්. කල්ප 60ක් බුදවරු ලෝකේ නැහැ. කල්ප 60ක් පින්වත්නි කල්ප 60ක් බුද්ධ ධම්ම සංඝ කියන එක ඇහෙන්නේ නැහැ. චතුරාර්ය සත්‍ය කියන එක වචනේ ඇහෙන්නේ නැහැ. කුසල අකුසල ගැන ඇහෙන්නේ නැහැ. කල්ප 60ක්. කල්පයක් කියන්නේ ලේසියද? කල්පයක් කියන්නේ යොදුනක් කුස යොදුනක් පළල යොදුනක් ඝනකම තියෙන මේ පර්වතයක් අවුරුදු ගල් පර්වතයක් අවුරුදු 100කට වතාවක් සිනිදු සලුවකින් කෙනෙක් පිහදාගෙන ගියොත් අවුරුදු 100කට වතාවක් ඒ ගල ගෙවුනත් කල්පයකට තියෙන අවුරුදු ගෙවෙන්නේ නැහැ කිව්වා. ඕක මට මතක් වුණා අපි දානේ වළඳන පාත්‍රي උදේට දානේ වළඳනවා දවල්ට දානේ වළඳනවා. කී ගමනක් අපි දානේ වළඳන්න කලින් හොදනවා දානේ වළඳලා හොදනවා. අපි ඉඳුල් කඩෙන් පිහිනවා. මෙහෙම පිහලාවත් මං අහලමත් නැහැ මේ ස්වාමීන් වහන්සේ නමක්ගේ පාත්‍රයක් අවුරුදු 80ක් 90ක් ජීවත් වෙලත් ස්වාමීන් වහන්සේ නමක්ගේ පාත්‍රයක් ගෙවුනා කියලා අහලා නැහැ. මේ උදේ දවල් පියා ඕදා ඉන්න පාත්‍රේ අරසා යොදුනක් දිග පළල උස තියෙන පර්වතයක් අවුරුදු 100කට සිනිඳු සලුවකින් මෙහෙම පියදාගෙන ගිහිල්ලා ඒ ගල ගෙවෙනවා කියන එකයි කල්පයකුයි කියන එකයි හිතලා හිතලා බලන්න. එවැනි කල්ප 60ක් බුද්ධ ධම්ම සංඝ කියන එක ඇහෙන්නේ. අනිත් ඒවා නාච්ච ගීත වාදිත ඒ සියල්ල ලැබෙනවා. කාමයේ ඕන තරම් ලැබෙනවා. ගෑනු ඕන තරම් ලැබෙනවා. පිරිමි ඕන තරම් ලැබෙනවා. සුරාව ඕන තරම් ලැබෙනවා. ඊළඟට මේ තියෙන කෙලි සෙල්ලම් නාඩගම් විකාර ඔක්කොම ටික ලැබෙනවා. තුනුරුවන් කියන එක විතරයි ඇහෙන්නේ නැත්තේ. මේ වාගේ කලාතුරකින් තුනුරුවන්ගේ හඬ ඇහෙනකොට බුදුරජාණන් වහන්සේගේ ධර්මය ඇහෙනකොට අර පරණ පුරුදු වලටම යනවා. මේ පොම්පෝයේ දවසේ මේ බණ ටික ඇහෙනකොට තරුණ ළමා ලපටි කී දහහක් කී ලක්ෂයක් පෝන් ඔබ ඉන්නවද නිකන් වෙන විකාරවල. කීයෙන් කී දෙනාද කන් යොමු කරගෙන බණ ටිකක් අහන්නේ මොනවා කරන්නද? ලෞතුරා තථාගත අරහත් සම්මා සම්බුදුරජාණන් වහන්සේ ඉදිරියේ දසබල ඥාන විසරද ඥාන සබ්බඤ්ඤුත ඥාන සඩ්ඩසාධාරණ ඥාන වූ තථාගත බුදුරජාණන් වහන්සේ අනන්ත සම්බුදු ගුණයෙන් එබි අප්‍රමාණ ප්‍රාතිහාරයෙන් යුතු දහම් දෙසද්දි ඒ සත්වය ඒ විදිහට නම් හිටියේ. අද කාලේ ගැන කවර කතාවද? අද කාලේ ගැන කවර කතාවද? ඉතින් බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා පින්වත් ආනන්ද මේ විදිහට උනේ සත්වයන් බොහෝ කාලයක්
නත්ති රාග සමෝ අග්ගී. මේ රාගේ නැමැති ගින්නෙන් පිච්චි පිච්චි ඉන්නේ ආනන්ද. දැන් මේ ෆෝන් සෙල්ලමින්, මේ ගේම් සෙල්ලමින්, මේ ඇබ්බැහිවීම් තුලින් රාග ගින්නෙන් නේද මේ පිච්චි පිච්චි ඉන්නේ. සමහර අම්මලා අඬලා දොඩලා කියනවා, ස්වාමීනි පාන්දර 3යි 4යි 5යි මුන් නිදා ගන්නකොට මුන්ගේ ඇස් කළු වෙලා ඇඟ වැහැරිලා ගිහිල්ලා මේ ෆෝන් එක බදාගෙන ඉතින් මේ ගිනි ගන්නවා, මේ පිච්චෙනවා. බුදුරජාණන් වහන්සේ වදාලා පින්වත් මහණෙනි ඉරවල් 7ක් පායලා මේ මහා පෘථුවිය භවග්‍රේ දක්වා ගිනි ගන්න කාලයක් එනවා. සත්ත්‍ය සූර්යග්ගමන සූත්‍රය වදාලා. හැබැයි පින්වත් මහණෙනි ඒ ගින්න සිද්ධ වෙන්නේ කල්පයකට එක වතාවයි. ඒ වුණාට මේ රාගය නැමැති ගින්නෙන් හැම වෙලාවෙම මේ සත්වයා පිච්චෙනවා. ඒ නිසා කල්පාග්ගිනියවත් කල්පේ අවසානට එන ගින්දරවත් සමාන නෑ මේ රාග ගින්නට තරම්. එච්චර පිච්චෙනවා, එච්චර දැවෙනවා. ඒ නිසා මේ බහ තේරෙන ඇඟින් දැනින් ඇති වෙන වයසේ පටන් මිය යන මහල්ලා දක්වා රාග ගින්නෙන් කෙලහලහලා වාසය කරනවා. රාගෙන් පිච්චි පිච්චි ඉන්නවා. දැවි දැවි ඉන්නවා. ඒවටම හරියන තාක්ෂණයකුත් ආවා. ඔක්කොම ළඟ තියෙන්නේ. හම්මෝ මේ මහමෙවුනාව ආරම්භ කළා දැන් අවුරුදු 20ක් 22ක්. මේ අවුරුදු 20 ප්‍රාතිහාර්යයක්. මහා කාන්තාරයක් මැද එකපාරම වතුර උල්පතක් මතුවෙලා යට ගියා වගේ. මහා අන්ධකාරයක විදිලක් කෙටුවා වගේ. මේ තියෙන තාක්ෂණික ලෝකෙත් එක්ක මේ ඉදිරියට එන ළමා ලපටි රාගයෙන් පිච්චෙන හැටි, මේ ලෝකයා රාගයෙන් පිච්චෙන හැටි සිතාගත නොහැකි. නත්ති රාග සමෝහග්ගී. බුදුරජාණන් වහන්සේ වදාලා නත්ති දෝෂ සමෝගහෝ. බුදුරජාණන් වහන්සේ වදාලා ද්වේෂයේ සමාන ග්‍රහණය වීමක්, අල්ලා ගැනීමක්, වෙලා ගැනීමක් නෑ කිව්වා ද්වේෂය තරම්. බුදුරජාණන් වහන්සේ වදාලා පිඹුරෙක් ඔතා ගත්තොත් ඒ පිඹුර ඒ මනුස්සයා ගිලලා එතනින් ඉවරයි ඒක. යක්ෂයෙක් මිනිස්සෙක් ගත්තොත් එහෙම එයා ගොදුරු කරගත්ත එතනින් ඉවරයි. ඊට පස්සේ කිඹුලෙක් මිනිස්සෙක් අල්ලගත්තොත් එහෙම එතනින් ඒ කිඹුලා ඒ කෑවා එතනින් ඉවරයි. නමුත් මේ ද්වේෂයෙන් යමක් අල්ලගත්තොත් ජීවිත පලි අරගෙන එනවා. දැන් බලන්න අර කිකිලියෙක්ගේ බිත්තර කෑවා කියලා ඒ ගෙදර ගෑනු කෙනෙක් කිකිලි වෛරයෙන් මැරුණා. ඊට පස්සේ ඒ ඊළඟ එක්කෙනා ඔන්න මෙයා මේ පූසෙක් වෙලා බැලලියක් වෙලා ඉපදුනා, අරයා මීයක් වෙලා ඉපදුනා. මේ විදිහට ඔන්න කනවා. ජීවිත කකා එනවා. එක එක්කෙනා මේ පලි ගන්න චේතනාවෙන්. ඒ අල්ලා ගත්තොත් ඒ අල්ලා ගැනීම ලීසි නෑ. දැන් කොච්චර තියෙනවද දැන් සමහර වෙලාවට බලන්න මානවකයෝ 4 දෙනෙක් පුරුෂයෝ 4 දෙනෙක් වෛශ්‍යාවක් කැලේකට ගෙන්නගෙන ගිහිල්ලා ඈ සමග වාසය කරලා ඉතින් කවුරුත් නැති මහා කැලේ මේ 4 දෙනා කල්පනා කළා මේ ගෑණි දැන් ආය අපිට මොකටද කියලා බෙල්ල මිරිකලා ආභරණ ටිකයි වස්ත්‍ර ටිකයි අරන් අර සිරුර කැලී දාලා ආවා. ඒකට අර ගෑනු කෙනා වෛර බැඳගත්තා. තොපි මගෙන් සතුටු වෙලා මාව මැරුවා මං උඹලගෙන් උපනූපන් ජීවිතේ පලි ගන්නවා කියලා. එතකොට දැන් බලන්න තමන්ගේ ශරීරය මේ ඔවුන්ට සතුටු වෙන්න දීලා අවසානයේ වෛරයෙන් මැරිලා යක්ෂණියක් වෙලා උපනූපන් ජීවිතේ අර 4 දෙනා මරනවා. ඒ 4 දෙනා අපේ බුද්ධ ශාසනයේ ඉපදුනා බාහිය දාරුචීරිය, පුක්කුසාති, තම්බදාටික ආදි වශයෙන්.
බාහ්‍ය දාරුචීරිය මහරහතන් වහන්සේ නමක් වුණා. අර යක්ෂණී ගවයෙකුට ආරූඪ වෙලා ඇවිල්ලා එන්නන්නේ. තඹදා ටිකත් ඇඳේ ඉතින් ගවයෙකුට ආරූඪ වෙලා යක්ෂණී ඇවිල්ලා ගියතුට ඇවිල්ලා එනලා තියෙනවා. මරලා තියෙනවා. පුක්කුසාති අනාගාමි බවට පත් වුණා. ඒ උත්තමයටත් එන්නා. රහතන් වහන්සේ නමක් ඝාතනය කරපු ආර්ය ශ්‍රාවකයෝ ඝාතනය කරපු දැන් තඹදා ටික සෝවන් වුණා. ආර්ය ශ්‍රාවකයෝ ඝාතනය කරපු කර්මය අර යක්ෂණීට ආවා. දැන් වැරද්ද ඒ දෙන්නගේ ඔය සිද්ධියේ මුල බලනකොට වැරද්ද උනේ කාගෙන්ද? වැරද්ද උනේ අර පිරිමි ටිකගෙන්නේ. නමුත් මේ පිරිමි ටික සංසාරයෙන් එතර වුණානේ. ඒකට ආනන්තයිර පාප කර්ම රැස් කරගත්තන යක්ෂණී. ඒකට හේතුව ඇයි? එතන වැරදි කාම සේවනයේට වැඩිය බලවත් වෙලා ආවා අරයගේ වෛරේ. තරහා. මේ ද්වේෂය කියන එක තරම් ග්‍රහණයක්. අල්ලා ගැනීම තවත් ලෝකේ නෑ කියෝ. ඉතින් ඒ නිසා ඔය සමහර ළමයි ආදරෙන් වෙලිලා කතා කරලා බැඳිලා ඉන්නවා. තමන්ගේ අරමුණු ඉෂ්ට නොවෙනකොට තමන්ට ඕන විදියකට නැතිකොට හිතේ වෛරය අර පලි ගන්නවා කියන චේතනාවෙන් තමන් ආදරය කරපු කෙනාම ජීවිතේ තමන්ට පලි ගන්න යක්ෂණී යකා වෙන්න පුළුවන්. මොකද කරන්නේ? දැන් ওই සංසාරේට කිසිම බයක් නැතුව රාගය සංතරපණය කර ද්වේෂය සංතරපණය කර චූර්ණ එකේ ඉන්න ඕන කියලා ජීවත් වෙනවා නම් ඔය ඔක්කොටම කැමති වෙලා ඔය ඔක්කොම කරගහගෙන යන්න. මොකද කරන්නේ? මෙච්චර දේවලුත් කියනකොට මම නම් හිතන්නේ මේක මේ ඔක්කොටම හේ කියලා. බුදුරජාණන් වහන්සේත් වදාළානේ. ඇලපාර කපාගෙන තියෙන්න ඕනිකව තමන්ගේ ජීවිතේට ශ්‍රී සද්ධර්ම අමා දියවර යන්න ඒ ජීවිතේට. ඉතින් ඒ නිසා පින්වත්නි බුදුරජාණන් වහන්සේ ඊළඟට ඒ ගාථාවේ වදාළේ නත්ති මෝහ සමංජාලං. නත්ති මෝහ සමංජාලං. මෝහය සමාන දැලක් නැහැ. දැලකට අහුන කුරුල්ලන්ට ලීසියෙන් ගැලවෙන්න බෑ. දැලට අහුන මාළුවන්ට ලීසියෙන් ගැලවෙන්න බෑ. මකුළු දැලට අහුන චූටි කෘමියට ගැලවිලා යන්න බෑ. ඉතින් ඒ වාගේ වෙලාගෙන පැටලිලා අගක් මුලක් නැතුව මේ සත්වයා මෝහ දැලී සිටින්නේ. ඔහුයි නිදහසයි අතර තියෙන්නේ දැල. ඒ නිසා මේ සසරේ යන ගමනයි අමා නිවන නැමැති නිදහසයි අතර තියෙන්නේ මෝහය නැමැති දැල. මෝහය නැමැති දැල යම්කිසි කෙනෙක් ප්‍රහාණය කරනවද? කපලා දානවද? සිඳලා දානවද? සුණු විසුණු කරලා දානවද? ඔහු අමා නිවනටපත් වෙනවා. බුදුරජාණන් වහන්සේ වදාලා නත්ති තණ්හා සමා නදී. තෘෂ්ණාව තරම් සමාන නදියක් නැහැ. පින්වත් මාණෙනි මේ ලෝකේ තියෙන නදී පින්වත් ආනන්ද මේ ලෝකේ තියෙන ගංගා නදී වේලාවකට පිරෙනවා. වේලාවකට උතුරා යනවා. වේලාවකට සිඳී යනවා. වේලාවකට සිහින්දිය දහර ගලාගෙන යනවා. දැන් අපි බලන්නකෝ දඹදිව ගිහිල්ලා තියෙන කෙනෙක් ඉන්නවා නම් පාටලිපුත්‍ර. ඒ කියන්නේ පැට්නාවල ඉඳලා විශාලාමා නුවරට යද්දී කිලෝමීටර් 9.5කට වඩා දිග පාලමක් හම්බ වෙනවා. ඒ සම්පූර්ණ පාලම ගංගානම් ගඟ උඩින් යන්නේ. එතකොට අපි පාලමත් එක්ක කතා කළොත් එහෙම ගංගානම් ගඟම තියෙනවා කිලෝමීටර 9.5කට වැඩිය පළලට. ඔය ගංගා පුංචිය කිව්වා. ගංගා යමුනා චිරවතී සරබූ මහී මේ ආදී ගංගා පුංචි. ලෝකේ තියෙන ලොකුම ගංගාව තමයි තෘෂ්ණාව. ඒ තෘෂ්ණාව කියන ගංගාව හිඳෙන්නෙත් නැහැ. උතුරලා පිටාර ගලන්නෙත් නැහැ. මදි වෙන්නෙත් නැහැ. ඇති වෙන්නෙත් නැහැ. තණ්හා ගඟ ගලාගෙන යනවා. බලන්න අපේ මව් නොවිච්ච කෙනෙක්, පියා නොවිච්ච කෙනෙක් සංසාරේ නැහැ. බිරිඳ නොවුන කෙනෙක්, ස්වාමියා නොවුන කෙනෙක් හොයාගන්න නැහැ. දරුවෙක් දුවෙක් නොවිච්ච පුතෙක් නොවිච්ච කෙනෙක් හොයාගන්න නැහැ. එහෙම යද්දිනොත්
මේ තරුණ ළමයි ගෑනු ළමෙක් හොයාගෙන යන්නේ. ගෑනු ළමෙක් තරුණ පුතෙක් හොයාගෙන යන්නේ මේ ප්‍රේම් හබ මේ ෆෝන් වලින් තියෙන සෙල්ලම් ජීවිතේ පළවෙනි වතාවට කාන්තාවක් හොයනවා වගේ. සංසාරේට පළවෙනි වතාවට පිරිමියෙක් හොයනවා වගේ. ඊළඟට දරුවන් සම්බන්ධ ප්‍රශ්නවලදී ඒ දෙමව්පියෝ කටයුතු කරන්නේ ජීවිතේ පළවෙනි වතාවට ළමෙක් ලැබෙනවා වගේ. කොච්චර දරුවන් වැදුවත් කොච්චර දරුවන් ලැබුණත් එපා වෙන්නේ නැහැ. මිනිස්යාගෙන් දුක්ඛම් කටළු වෙද්දී ඔබ නම් එපා කියනවා මිසක්කා පිරිමි ජාතියම අපිරිය වෙන්නේ නැහැ. එක්කෙනෙක් ප්‍රතික්ෂේප කළා තව එක්කෙනෙකුට බැඳෙනවා. මේ තෘෂ්ණාව කියන නදියේ ස්වභාවය ඒකයි. ඉතින් බුදුරජාණන් වහන්සේ මේ ගාථාව විස්තර වශයෙන් වදාලා. නත්ති රාග සමෝ අග්ගී නත්ති දෝෂ සමෝ ගහෝ නත්ති මෝහ සමං ජාලං නත්ති තණ්හා සමානදී. මේ ගාථාව දේශනා කරනකොට අර උපාසකයා එතනදී මේ හිටි ආසනේම සෝතාපන්න ඵලයටපත් වුණා. ධර්මය අහගෙන හිටපු කෙනා. මෙච්චර හරියක් වෙනවා අර 4 දිනක් තවම දන්නේ. ඊට පස්සේ අර උපාසකයා තමයි නැගිටලා අපි යන් කියලා අර 4 දිනාට ඇඟට තට්ටුවක් දාලා ගෙන්නගෙන ගියේ. මෙහෙමත් සංසාරය. සමහර ඉන්නවනේ බනහන් ඉඳ ගන්නවා එහෙම ඇස් දෙක පිය වෙනවා. ඊට පස්සේ අවසානයේ දෙවියන්ට පින් දීලා සාදුකාරයට නැගිටිනවා. අනේ ඉක්මනට හාඳුරෝ බණ ඉවර කළා කියලා නැගිටිනවා. ඊට පස්සේ ලැජ්ජාවටත් එක කියනවා හොඳ බණ. හොඳ බණ කියනවා. මොකක්ද හොඳ බණේ කියලා අහපු ගමන් මතක නැහැ. අනිවා මතක නැහැ. අපි වයසයි නේව. මෝනිච්චාව දානවා. සංසාරේ මතක තියාගෙන ඉන්න. සිල් ගන්න ගිහිල්ලා බුදියා ගන්න පුරුදු වුණොත්. බණ අහද්දී බුදියා ගන්න පුරුදු වුණොත් මේක සංසාරෙට යනවා. බුදු කෙනෙක් ධර්මයේ දේශනා කරද්දී මොත් නිදාගෙන ඉඳීවි. නිදාගෙන ඉඳීවි. ඉතින් ඒ නිසා මේ විදිහට මතක තියාගන්න ඒ ගාත වැසුරින් මම ඇත්තටම තවත් විස්තර කරන්න ඕන කියලා හිතුවා මේ ඇබ්බැහි වීම ගැන. රාග දේශ මොහයට ඇබ්බැහි වෙලා මේ අපි එක එක නම් වලින් කිව්වත් ඒ කියන්නේ අපි සුරාවට ඇබ්බැහි වෙලා, ස්ත්‍රීන්ට ඇබ්බැහි වෙලා, පුරුෂයන්ට ඇබ්බැහි වෙලා, ෆෝන් එකට ඇබ්බැහි වෙලා, වීඩියෝ ගේම් වලට ඇබ්බැහි වෙලා, ඊළඟට තව මොන හරි දේවල් වලට ඇබ්බැහි වෙලා කිව්වට ඔය මොන ඇබ්බැහි වීමක තුලින් වුණත් ඇතුලේ වැඩ කරන්නේ රාගය, ද්වේෂය, මෝහය. ඒ නිසා මේවට ඇබ්බැහි වෙලා මේ යන සංසාරය ඇත්තටම අපිට සතුටු වෙන්න පුළුවන් යම් විදියකින් හරි ওই වාගේ සංසාර ගමනකදී අපිට බණ අහන්න හිතුණානේ, ආස හිතුණානේ. අපිට පොයට සිල් ගන්න ආස හිතුණානේ. අපිට පැවිදි වෙන්න ආස හිතුණානේ. මේක නම් අපිට සංසාරේ සතුටු වෙන්න පුළුවන් කාරණාව. ඇයි මේ හුරුව වරදින්නේ නැහැ. ඔබ මේ පොයට ධර්මය අහන එක ඊළඟට හැමදාම ධර්මය අහන්න පුරුදු වෙච්ච එක වරදින්නේ නැහැ. ඒ නිසා සෑයවල් හොයා ගිහිල්ලා වඳින්න. බෝධින් වහන්සේලා හොයා ගිහිල්ලා වඳින්න. ඒ උතුම් දේවල් සොයාගෙන යන හුරුව ඇති කරගන්න. ධර්මය අහනකොට වැරදි අඩුපාඩු අත්හරින දේ හුරු කරගන්න. දැන් මට හිතුනේ පින්වත්නි දැන් තමන්ගේ ජීවිතේ තියෙන වැරද්දක් කියලා කියන්නකෝ මේ වාගේ ධර්ම දේශනාවක් අහලා ඒ වැරද්ද කෙනෙක් අත්හරිනවා නම් මේ වාගේ ධර්ම දේශනාවක් අහලා කවුරු හරි කෙනෙක් වැරද්දක් අත්හරිනවා කියලා හිතන්නකෝ ඒ එහෙම වැරද්දක් අත්හරිනවා නම් මේ සංසාරේ ගොඩාක් කරදර දුක්ඛම් කටළු මැද්දේ පැවිදි වෙලා අපි ධර්මයේ දේශනා කරද්දී අපේ බණකුත් අහලා මෙහෙම වැරදි අඩුපාඩු අත්හැරලා ධර්මයට එන්න උත්සාහ කරනවා නම් ඒ කෙනා දෙව්ලොව ඉපදිච්ච ගමන් මාර්ගඵලලාභී දිවුරු ඉදිරියේ දමනය වෙනවාමයි. රහතන් වහන්සේලා ඉදිරියේ දමනය වෙනවාමයි. බුදු කෙනෙක් ළඟ නම් දමනය වෙනවාමයි. අද කාලෙත් අපේනොත් බනහලා කෙනෙක් ජීවිතය යහපත් පැත්තට ගන්නවා නම් බුදු කෙනෙක් ළඟ ධර්මය අවබෝධ කරනවා කියන එක සිද්ධ වෙනවාමයි. ඒ නිසා පින්වත් දරුවනි
මේ ඔබට කියන්නේ ඔබගේ ජීවිතේ මොකක් හරි අඩුපාඩුවක් දැම්ම අත්හැර ගන්න. මේ හැබ්බැහිවීම අත්හැර ගන්න. ධර්මය අහලා. ධර්මයේ ඉදිරිය අත්හැරියා කියන්නේ ඔබට බුද්ධ ශාසනය වරදින්නේ. මම ඒකට හොඳ උදාහරණයක් කියන්නම්. අපේ අඟුලිමාලයන් වහන්සේ සංසාරේ ඉපදිලා හිටියා පෝරිසාද බ්‍රහ්මදත්ත රජුරෝ. ඒ රජුරවන්ට දවසක් මිනි මස් කන්න ලැබිලා. ඒ කියන්නේ අරක් කැමියා ඔර රහසේ වෙන මසක් විදියට මිනි මස් උයලා දුන්නා. ඒකට රහ වැටිලා ඇබ්බැහි වුණා. දැන් එයාට මිනි මස් ඕන. අවසානයේ රටේ මිනිස්සු මරලා මස් වලට ඇබ්බැහි වෙලා අවසානයේ මේක අහු වුණා. ඇමතිවරු කිව්වා රජතුමනි මේක කිසිසේත් සුදුසු නෑ. වහම නතර කරන්න ඕන කියලා. ඊට පස්සේ කිව්වා බෑ කියලා. ඊට පස්සේ කිව්වා එහෙනම් ඔබතුමා රටෙන් පිටුවහල් කරනවා කියලා. මම ඒකට කැමතියි කිව්වා. එතකොට තමන්ට 16000ක් 16000ක් දිව්‍ය අප්සරාව වගේ කාන්තාව හිටියා අන්තපුරේ. ඊළඟට රන් රිදී මුතු මැණික් රුවන් ගබඩාවල ගබඩා කරලා තිබුණා. එත්තස්රිය පාබල සේනාව තිබුණා. කීර්ති ප්‍රශංසා ජය ഘോഷා තිබුණා. තියෙන පාදයට පාවා දෙලුණ රජුරවන්ට. එසේ මකුටු රත්තරන් ඔටුන්න පළඳලා තිබුණා. ඒ සියල්ල අත්හැරියන්නේ මිනි මස් වලට ආසාවෙන්. ඇබ්බැහි වීම කියන එක කොහොම එකක්ද? ඔක්කොම අත්හරිනවානේ. අර තමන් ආස දෙයට. ඊට පස්සේ අරක් කැමියා උයන මිනිස්සෙයි මුට්ටියකුයි කඩුවයි අරන් කැලේට ගියා. දවසක් මාස නැතුව උයා හිටපු අරක් කැමියා මරලා කෑවා. ඊට පස්සේ කොහොම හරි මෙයා ලෙඩ වෙලා මෙයා මේ දවසක් මෙයායි කකුලේ උලක් කැනිලා නුග ගහකට බාරයක් වුණා මගේ කකුල සුව කරලා දෙන්න. මම මේ රාජ කුමාරවරු මේ 100කගේ බඩවැල් වලින් නුග ගහ වෙලනවා කියලා. නුග ගහ ළඟ වැටිලා හිටියා. නොකා නොබී වැටි හිටපු නිසාම කකුල තුවාලේ වේලිලා ගියා. මෙයා හිටියේ දෙයියෝ සුව කළා කියලා. බාරේ ඔප්පු කරන්න 99ක් රාජකුමාරවරු ගෙනල්ලා ගහේ එල්ලුවා. ඒ ගහේ දේවතා අපරමාණ කම්පාවකටපත් වුණා. සක්දෙවියෝ විකල්පයක් කිව්වා. සූතසෝම කියලා මහා රජ කෙනෙක් ඉන්නවා. එයාව ගෙන්න එයාට මෙයාව দমনය කරන්න පුළුවන්. ගහෙන් දෙයියා පෙනී ඉඳලා කිව්වා මේ සූතසෝම රජුරුවන්ගේ බඩවැලුත් ඕන කියලා. මෙයා සූතසෝම රජුරුවන්ගේ රාජ්‍යයට ගිහිල්ලා අරගෙන සූතසෝම රජුරු කරේ තියාගෙන අරගෙන ආවා. ඊට පස්සේ මේ අවසානයේ සුතසෝම රජුරු කිව්වා අනේ මම මේ එනකොට ගාථා වගේක් කියගෙන බමුණෙක් ආවා. ඒ ගාථා ටික මම අහන්න ඕන කියලා පොරොන්දු වෙලාවේ මම ගිහිල්ලා ඒ ගාථා ටික අහලා එන්නම් කියලා. තුර මේ සුතසෝම රජුගේ තේජසටත් එක්ක හරි ගිහිල්ලා එන්න කියලා පොරොන්දු අරන් යවුවා. හැබැයි අර මේ පොරිසාදයා හිතුවා ඒ රජුරු ආවේ නැත්තම් එහෙම මමත් රාජ්‍ය කෙනෙක් මගේ උරපත්ත පල්ලා ගහවටට දානවා කියලා. පොරොන්දු වෙච්ච එක කරනවා කොහොම හරි. ඊට පස්සේ ඇත්තටම රජුරු ගිහිල්ලා බණ අහලා ආවා. අහලා ඒ සතාරහ ගාථා කියලා ඒ ගාථා හතර අහලා මේ පොරිසාදයා බය හිතුණා ඒ රජුරු ආයෙනකොට. මොනවද යහපු ගාථා කියලා ඇහුවා. ඊට පස්සේ කිව්වා උඹ වගේ මිනිමස් කණෙකුට මොන ගාථාද? ඕවා අහින් නැතු මාව මරලා මේ බඩවැල් වලින් ඔතපම් මේක කිව්වා. නෑ මේ ඔබතුමා හරි නිර්භීතයි. ඒවා ඔය ආවේ ඔය අහපු ගාථා වලින් ඕවා මටත් ඕන කියලා. ඒ ගාථා වල තියෙන සත්පුරුෂකම ගැන, කෙලෙහි ගුණ ගැන, හොඳ ගැන. ඒ ගාථා හතරේ තියෙන. ඒ පළවෙනි ගාථාව තමයි සබ්බිරේත සමාසේත සබ්බි කුබ්බේත සන්තව සතන් සද්ධම්ම මන්වාය සෙය්‍යෝ හෝතින පාපයෝ. සත්පුරුෂයෝ ඇසුරු කරන්න ඕන. සත්පුරුෂයොත් එක්ක යාළු වෙන්න ඕන. ඒ සත්පුරුෂයන්ගේ ධර්මයට හිත යොමු කරගත්තොත් එයාට අයහපතක් වෙන්නේ නැහැ කියලා. මේ ගාථා හොඳට අර අවධානයෙන් අහගෙන හිටපු පොරිසාදයාට මිනිමස් කන මනුස් අර මිනිස් යකාට මේක ඇහුණානේ, මේක තේරුණානේ. ඊට පස්සේ මට හරි සතුටුයි. මම ඔබතුමා නිදහස් කරනවා. ඔය ගාථා හතරට මම වර දෙනවා ඔබ ඕන දෙයක් ඉල්ලන්න මන් දෙන්නම් කිව්වා.
ඊට පස්සේ එක ඉල්ලලා 4ක් ඉල්ලුවානේ. මට හරියට මතක නැහැ 4ක් වගේ. ඊට පස්සේ එයා සැහැල්ලු වෙන විදියට ඉල්ලලා අවසාන වරේ විදියට ඉල්ලුවා මිනිමස් කන්න එපා. ඉතින් මෙයා කිව්වා මං රාජ්‍ය අත්හැරලා ආවේ ඔක්කොම අත්හැරලා ආවේ මිනිමස් කන්න තියෙන ආසාවට. ඒක ඉල්ලන්න එපා මං. ඊට පස්සේ කිව්වා පොරොන්දු ඉෂ්ට කරන්න. ඒ පොරොන්දු ඉෂ්ට කරන්න සත්‍ය වචනේ ඉදිරියේ අර ඔක්කොම අතෑරලා ආපු මිනිමස් කෑම නැවති මහා ඇබ්බැහිකම අත්හැරියා. අත්හැරලා ආපහු ආවා රාජ්‍යයට. මේ තමයි අංගුලිමාල. සංසාරේ වැරදි කළත් ආය අත්හැරියා. ඒ අත්හැරියා කියන ධර්මයේ ඉදිරියේ මේ බුද්ධ ශාසනය කොච්චර මිනිමෙර මරා හිටියත් බුදු කෙනෙක්ගෙන් එයාට නිවන ලැබෙන එක වළක්වන්න බෑ. අත්හැරලා සත්පුරුෂයන්ගේ වචන ඉදිරියේ අත්හැරලා සත්‍ය පොරොන්දු රැකලා අත්හැරලා. ඒ නිසා පින්වත් දරුවනේ පින්වත් මිනිසුනේ මේ කියන්නේ ඔබට යම් ඇබ්බැහිවීමක් තියෙනවා නම් ඒක අත්හැර ගන්න බැරි නම් ඒ ශ්‍රී අඟුලිමාල මහරහතන් වහන්සේගේ ධාතුන් වහන්සේලා 19ක් වැඩ ඉන්න ශ්‍රී අඟුලිමාල මහසෑය විරාජමානව වැඩ සිටිනවා. ගිහිල්ලා ඒ උතුම් සෑය රජාණන් වහන්සේ ළඟ නල්ල තියලා පොරොන්දු වෙන්න සපත කරන්න. අනේ මේ උතුම් තේජස අධිෂ්ඨාන කරන්න ඔබ වහන්සේ සංසාරේ නොඑක් ඇබ්බැහිවීම සත්පුරුෂයෝ මුණ ගැහිච්ච වෙලාවේ සත්පුරුෂයන්ගේ ධර්මයේ ඉදිරියේ සත්‍ය රැකීම ඉදිරියේ අත්හැරිය බව සත්‍යයි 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 සත්‍යයි. මේ උතුම් මහා සෑයේ අඟුලිමාල මහරහතන් වහන්සේගේ ධාතුන් වහන්සේලා 19ක් වැඩ ඉන්න බව සත්‍යයි සත්‍යයි සත්‍යයි. වරදින් වැළකෙන්න උවමනාව ඇබ්බැහි වීමෙන් වළකින්න උවමනාව ඇතුවමයි මම මේ සෑය ළඟට ආවේ. සත්‍යයි සත්‍යයි සත්‍යයි. ඒ සත්‍ය අනුභවයෙන් මට වරද්ද හදාගන්න ශක්තිය දෙන්න. ආශිර්වාදය දෙන්න. කියලා සිහි කළා සපත කරලා අඟුලිමාල මහසෑය ළඟ පොරොන්දු වෙලා ගිහලා ඒ පොරොන්දුව රකින්න. උතර ඔබට අඟුලිමාල සෑයේ වැඩ ඉන්නේ තේජස වැඩ ඉන්නේ පොරොන්දුවත් එක්ක. ඊළඟට මේ සියලු සත්වෝ තමන්ගේ වැරදි වලින් අඩුපාඩු වලින් ඇබ්බැහි වලින් අත්මිදුනේ බුදුරජාණන් වහන්සේ නිසා. අපගේ බුදුරජාණන් වහන්සේගේ වැඩිමනක් ධාතු වැඩ ඉන්නේ ද්‍රෝණයක් ශ්‍රී සර්වඥ ධාතු ස්වර්ණමාලී සෑය රජාණන් වහන්සේ තුල. රාංවම් බුදු සිරුර නිර්මාණය කරමින් වැඩ ඉන්නේ බුදුරජාණන් වහන්සේගේ බුදු සිරුර විදියෙන් මැවිලා තියෙන රුවන්වැලි සෑය ඇතුලේ අදට. ඒ උතුම් සෑය ළඟ පොරොන්දු වෙන්න. ඒ නරක පුරුදු අත්හරින්න මේ ඇබ්බැහි වීම අත්හරින්න ඔබට පුළුවන්. මතක තියාගන්න මේ ධර්මය අහලා මේ විදිහට ඔබ වරදින් අත්මිදුනොත් ඇබ්බැහි වීමෙන් අත්මිදුනොත් එහෙම ඔබට බුද්ධ ශාසනය වරදින්නේ නැහැ. ඔබගේ සියලු කර්ම මෙතෙක් ඔබ හොරෙන් කරපු දේවල් ඔබ කරපු වැරදි ඔබ කරපු පව් වැඩ ඒ ඔක්කොම යට යනවා සත්පුරුෂ ධර්මයේ ඉදිරියේ ඔබ නිවැරදි වීම කියන කර්මයේ ඉදිරියේ. ඔච්චර මිනි මරපු අඟුලිමාල කෙනෙකුට නිවනක් ලැබුණේ කොහොමද නැත්තම්? ඒ නිසා ජීවිතේ දැන් ගොඩාක් අයට තියෙන එක තමයි මම මේ වෙනකොට වැරදි කරලා කියන එකනේ. ඔකට ලස්සන විස්තරයක් තියෙනවා. පින්වතුනි ජීවිතේ කවදා හරි වැරද්ද කියන එක අත්හරින්න ඕන. වැරද්දෙන් මැරෙන්න එපා. කරන පාපෙන් මිදෙන්න නැතුව මැරෙන්න එපා. කරන පාපෙන් මිදෙන අවස්ථාව තමයි දැන්. බුදුරජාණන් වහන්සේ වදාළ ජීවිතේ පුංචි කාලේ හෝ තරුණ වයසේදී හෝ වැඩිහිටි හෝ තමන්ට තේරෙන තැනක කොයි වෙලාවෙද ධර්මයේ තේරුනේ එතනදීන් වැරද්ද අත්හරින්න ඕන. උදාහරණයක් ගත්තොත් බෝධි රාජකුමාරයා කියලා බුදුරජාණන් වහන්සේ කාලේ රාජකුමාරයෙක් හිටියා. මේ රාජකුමාරයා කෝකනන්ද පහය කියලා ඉතාමත් ලස්සන මාලිගාවක් හදලා ඒ මාලිගාවේ මේ විවෘත කිරීමේ උත්සවයේ පළවෙනි බුදුරජාණන් වහන්සේට සංඝ දානය තිබ්බා. බුද්ධ ප්‍රමුඛ මහා සංඝරත්නයට. බෝධි රාජකුමාරයා විවාහ වෙලා හිටියේ අවුරුදු ගානක් දරුවෝ නැහැ. ඊට පස්සේ සුදු පාවඩයක් ඇතුරුවා මන්ට දරුවන් ලැබෙනවා නම් මේ පාවඩේ මතින් බුදුරජාණන් වහන්සේ වඩිත්වා කියලා. බුදුරජාණන් වහන්සේ දා ඒ ගෙදරට වැඩලා පාවඩේ සිරිපා තැබුවේ නැහැ.
යම් තැනක පාවඩයක් කෙළුවත් මගේ බුදුරජාණන් වහන්සේට පාවඩේ එළපු කෙනාගේ හිත පේනවා. මොවුන්ට දරුවන් ලැබෙන්නේ නැති නිසා පාවැඩිය වැඩියේ නැහැ. ස්වාමීනි වඩින්න කියලා 3 පාරක් ආරාධනා කළා වැඩියේ නැහැ. ආනන්ද ස්වාමීන් වහන්සේ දෙස බැලුවා. ආනන්ද ස්වාමීන් වහන්සේට බුදුරජාණන් වහන්සේගේ බැල්මෙන් බුදුරජාණන් වහන්සේ කුමක් උදෙසාද මා දෙස බැලුවේ කියලා ආනන්ද ස්වාමීන් වහන්සේට තේරෙනවා. ආනන්ද සංසිකෝ මේ පාවඩිය අයින් කරන්න කියලා. ඊට පස්සේ ගෙදර දානි වළඳලා භාග්‍යතුන් වහන්සේගෙන් අහනවා බෝධිරාජ කුමාරයා ස්වාමීනි ඇයි පාවඩේ මතින් වෙඩියේ නැත්තේ? කුමාරයා ඔබගේ අදහස ඉෂ්ට වෙන්නේ නැති නිසා. ස්වාමීනි මාගේ අදහස ඉෂ්ට වෙන්නේ නැත්තේ ඇයි? බෝධිරාජ කුමාරය මීට බොහෝ කාලයකට කලින් ඔබත් ඔබගේ බිරිඳත් ওই දෙදෙනාම නැවක යද්දී නැව පෙරලිලා මුහුදේ ලෑල්ලක් මත එල්ලිලා දූපතකට සේන්දු වුණා. ඒ දූපතේ තනිකර තිබුණේ කුරුළු දූපතක්. චූටි ගස්වල පවා බිම පවා පොඩි පොඩි කූඩු වල හැම තැනම බිත්තර. ඊට පස්සේ ඒ දූපතට ගිහිල්ලා කන්න දෙයක් නැති තැන අර බිත්තර කඩ කඩ කෑවා. ඊට පස්සේ ඔබ ඒ දූපතට හුරු වුණාට පස්සේ ඔබයි බිරිඳයි දෙන්නම අර චූටි පැටව පුලුසා කන්න පුරුදු වුණා. මේ විදිහට මැරෙන කල්ම කුරුළු බිත්තරත් කුරුළු පැටවුත් කකා තමයි ජීවත් වුනේ. බෝධිරාජ කුමාරය ඔබ මුලින්ම මේක නැවැත්තුවා නම් මේ ඔබ ඒක නවත්තලා වෙන ආහාරයකට පුරුදු වුණා නම් ඔබට අද පුතෙක් ලැබෙනවා. අඩුම තරමේ ඔබගේ බිරිඳ හරි මේක හොඳ නෑ කියලා ඒ වැරද්ද නතර කෙරෙව්වා නම් ඔබට දුවෙක් ලැබෙනවා. බෝධිරාජ කුමාරය මුළු ජීවිත කාලයම ඒ වැරද්ද නතර කළෙත් නෑ. ඒ වගේම දෙන්නට දෙන්න වැරද්ද කියවගෙන ඒ වැරද්ද හදාගත්තෙත් නෑ. ඒ නිසා ඔබගේ ජීවිතේට ඒ ඔබ බලාපොරොත්තු වෙන දරු සම්පත ලැබෙන්නේ නෑ. ඒ වෙලාවේ බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා යම්කිසි පාපයක් කළොත් ඒ පාපය නතර කරන්න ඕන. Tamanට පුංචි කාලේ චූටි ළමයි කාලේ තේරෙනවා මං කරන දේ හොඳ නෑ. අවුරුදු 16 17 වෙනකොට තේරෙනවා මං කරන වැඩේ හොඳ නෑ. එතන නවත්තන්න ඕන. තරුණ වෙනකොට හිතෙනවා අවුරුදු 20 ගණන් වලදී හිතෙනවා මං කරන වැඩේ හොඳ නෑ කියලා. එතනින් නතර කරන්න ඕන. එතකොට වැඩි හිටි වුණාට පස්සේ යාට තේරෙනවා මං කරන වැඩේ හොඳ නෑ කියලා. එතනින් නතර කරන්න ඕන. ජීවිතේ මේ අවස්ථා තුනේ කොතනක හරි වැරද්ද නතර කළොත් එහෙම ඔබට විමුක්තියට බාධා වෙන්නේ නෑ ඒක. ඒ කරපු පාපේ. ඒ නිසා ජීවිතේ කවදා හරි තමන් කරන පාපෙන් අත් මිදින්න. සූරාවට ඇබ්බැහි වෙලා හිටිය සරකාණි කියලා කෙනෙක්. එයා ධර්මයේ නිතර අහනවා. මෙයාට තේරෙනවා තමන් බොනේ එක වැරද්දක් කියලා. නමුත් නතර කරගන්න බෑ ඇබ්බැහි වෙලා. මේ අතර එයා ලෙඩ වුණා. මෙයා ලෙඩ වෙනකොට මෙයා කල්පනා කළා නෑ මගේ මරණය කොයි වෙලාවෙද දන්නේ මම බොන්නේ කියලා. අවංකවම සමාදන් වුණා. එතකොට එයාට ඕනනම් බොන්න ගෙන්න ගන්න පුළුවන්. දැන් මෙයා ගෙන්න ගන්නෑ. මෙයා සීලවන්ත කෙනෙක් විදිහට මැරුණා. බුදුරජාණන් වහන්සේ වදාලා මේ සරකාණි සෝතාපන්න වුණා කියලා. හේතුව ඔහු ධර්මය අහලා තිබ්බ චිත්ත ප්‍රසාදෙත් එක්ක අවබෝධයට බාධා වෙලා තිබ්බේ සුරාවට ඇබ්බැහි වෙලා තිබ්බේක. ඒක ඔහු නැති කරගත්තා අවසාන මොහොතේ. ඒ නිසා යම්කිසි පාපයක් තමන්ගේ අතින් වෙනවා නම් ඒ පාපේ නතර කරන්න ඕන කවදා හරි. දැන් ඔබට මේ පාපේ නතර කරන්න අවස්ථාව දැන්. පස්සේ නෙවෙයි. දැන් නතර කරන්න. දැන් ඔබ පුංචි වයසේ වෙන්න පුළුවන්, තරුණ වෙන්න පුළුවන්, වැඩිහිටි වෙන්න පුළුවන්, මාළු වෙන්න පුළුවන්. ඇති දැන්. පව් කළා ඇති දැන්. නෑ මේක ප්‍රශ්නයක් නෑ මං ටික කාලයක් ගියාට පස්සේ නතර කරනවා. නෑ තව ටික කාලයක් ගියාම හාමුදුරුවෝ කිව්වනේ ඉතින් ලෙඩ ඇඳේ ඉඳලාවක් කමන්නේ ඔක නතර කරගන්න කියලා. මං ලෙඩ වුණාම නතර කරනවා. එහෙම හිතන්න එපා. එක්තරා මේ සල් ගහක් යට මේ මාළුවා ඇටයක් සතෙක් ගෙනල්ලා දැම්මා. මාළුවා ඇටි කියන්නේ මාළුවා වැල කියලා වැලක් තියෙනවා. මේ වැල ගහක එතිලා ගිහිල්ලා ඒ ගහේ සම්පූර්ණයෙන්ම ඒ ගහට අර වැල බද්ධ වෙලා ඒ වැලේ මුල් වලින් ගහේ සාරේ උරනවා. අනිත් එක තමයි මේ මාළුවා වැලේ කොලේ තියෙන කෝපයක් වගේ. ඒතකොට ගොඩක් අතුපතර විහිදිලා අර කෝපයක් වගේ කොළ ටික මෙහෙම ඝනව හොඳට වැඩෙනවා හිමාලේ තියෙන්නේ. ඒතකොට යම් දවසක
වැස්සක් ආවොත් එimhe අර කෝප වගේ තියෙන කොළ ඔක්කොගෙන් වතුර පිරීලා ගහට ඔරොත්තු දෙන්නේ නැතුව ගහ කඩාගෙන වැටෙනවා. මාළුවා වැල නිසාම ගහ කඩාගෙන වැටෙනවා. ගහට ඔරොත්තු දෙන්න හයියක් නැහැ. ගහෙන් සාරෙත් උරනවා අර ගහ වැල. ඉතින් අර ළඟ හිටපු රුක් දේවතාවෝ ඒ සාල ගහේ මේ සල් ගහේ දේවතාවට කිව්වා දේවතාව ඔන්න දැන් මාළුවා ඇටයක් ඔතන වැටුණා. ඕක ඉක්මනට නෑ මේ අයින් කරගන්න නැත්නම් අනාගතයට ප්‍රශ්නයක් වෙයි. අර දෙවියා කිව්වා නෑ. ඕක දැන් මොනරෙක් හරි ඇවිල්ලා කනවා. ওই සත්තු හරි ඕක කාලා දානවා. නැත්නම් මේ කැලේ ඉන්න වනපාලකයා හරි ඕක අයින් කළා දානවා. කියලා මෙයා පඬිතකම් කිව්වා. අනේ මොනරු කෑවෙත් නෑ. සත්තු කෑවෙත් නෑ. වනපාලකයා අයින් කළෙත් නෑ. ඒ මාළුවා පැලේ ලස්සනට වැඩිලා ගහේ ලස්සනට වෙයිලා ගියා. ලස්සනයි කොළේ. ඊට පස්සේ ආයෙ අර දෙවිවරු රැස් වෙලා කිව්වා දෙවිය ඔබටමයි කරදරයක් වෙන ওই මාළුවා වෙලා අයින් කරගන්න. ඊට පස්සේ කෝ ඔහෙලට ඉරිසියද හැවුවා මගේ මේ විමානේ ලස්සන කොළ තියෙන මාළුවා වෙලක් එතෙනවට ඔහෙලා ඉරිසියයිද කියලා හැවුවා. දැන් ඔය වගේ නෙමෙයි අද කියන්නේ ඔය ආම්දුරු ඉගෙන ගන්න කාලේ ෆෝන් තිබෙන්නේ අරවා තිබෙන්නේ. දැන් ඇරියස් එකක් අල්ලනවා කියලා දැන් බයිනවා. දැන් අර දෙවියට වෙච්ච දේ. ඇයි උඹලා ඉරිසියාවද? ඇයි ඕවා කියන්නේ? ඇයි ඔය සිල් ගැන කතා කරන්නේ? මේකයි කියලා. ඊට පස්සේ අර දෙවියා දැන් උන අනිත් දෙවිවරු නිහඬ වුණා. අර මාළුවා වැල් ලොකුවට වැඩිලා අර ගහේ සාරේ ඔක්කොම උරා ගත්තා. ගහ දුර්වල වුණා. අර මාළුවා වැල හොඳට වැඩුණා. වැස්සක් ආපු දවසක කඩාගෙන වැටුණා. දෙකද පස්සේ කියලා හිටපු එකෙන් අවසාන වෙච්ච විනාශේ. ඒ වාගේ අපි දන්නේ නැතුව මේක පස්සේ කිව්වට අපි දන්නේ නැතුව අපි මේ අබ්බැහි වෙච්ච අයගේ ජීවිත තුළ ඒ ලියලන රාගය, ලියලන ද්වේෂය, ලියලන මොහය ඔබ නොසිතූ විනාශයක් කරා ගෙනියන්න පුළුවන්. පහුගිය දවස්වල වීඩියෝ ගේම් ගහන්න එපා කිව්වා කියලා පුතා තාත්තගේ බෙල්ල කැපුවා. ෆෝන් එක ගත්තා කියලා ළමයි බෙල්ල වැල දාගත්තා. ෆෝන් එක ගත්තා කියලා දුව ගිනි තියාගත්තා. පහුගිය දවස්වල කොච්චර දේවල් අහන්න ලැබුණාද? මේ කීයක් හරි පොඩි සොච්චමකට ෆෝන් එකක් ගේනකොට මේකෙන් ආනන්තරීය පාප කර්මයක් මේ ළමයා කරගනී කියලා කවුරුත් හිතන්නේ. මාළුවා ඇටි බිම වැටුණාට පස්සේ අනාගතේ මහ විනාශයක් වෙයි කියලා හිතුවේ නෑ වගේ. පැහැදිලිද? ඒ නිසා මේවා අගක් මුලක් නම් පේන්නේ පින්වතුනි මේ විනාශේ මොනවා වෙන්න යනවද කියලා අපිටවත් තේරෙන්නේ පුළුවන් විදිහට බේරෙන්න. මම ඒකයි කිව්වේ සමහර අය පින් කර දරුවෝ ලැබේවා කියලා පතනවා. අනාගතේ හරි මොනවා හරි පිනකින් අනාගතේ දරුවෝ ලැබෙනවා කියන්නකෝ. ඒ අයම තමන්ගේ අම්මගේ තාත්තගේ බෙල්ල කපයි. සී කල්පනාව නැහැ. කන්නේ නැහැ, බොන්නේ නැහැ, සී කල්පනාව නැහැ. මොකක් වෙලාද කියලා හිතා ගන්න බෑ. සංසාරේ පුරුදු වලට වැටිලා. ඉතින් ඒ නිසා පාපේ කියන එක අදම නවත්තන්න. ඔබ මොන වයසේ හිටියත් කමන්නේ. ඔබට නිවන වරදින්නේ නැහැ. වැරද්ද නතර කළොත්. බුදුරජාණන් වහන්සේ වදාලා යංච පාපං කතං කම්මං. බුදුරජාණන් වහන්සේ වදාලා යම් කිසි කෙනෙක් පාපයක් කරනවා නම් කුසලේන පිතියති. ඒ පාපේ එයා නතර කරලා පාපේ නතර කළා කියන කුසලින් එයාගේ පාපේ වහලා දානවා. සෝ ඉමං ලෝකම් පබාසේති. ඒ කෙනා මේ ලෝකේ එළිය කරනවා. අබ්බා මුත්තෝ චන්දිමා. වලාකුලකින් බිඳුන සඳක් වගේ. ඊළඟට යෝච පුබ්බේ පමජ්ජිත්වා පච්චාන පමජ්ජති. ඉස්සෙල්ලා යා පව් වැඩ කර ප්‍රමාදෙලා හිටියා ධර්මයේ පැත්තට නැහැ. පස්සේ යාගේ ජීවිතය වෙනස් කරගෙන ධර්මයේ පැත්තට එනවා අප්‍රමාදී. සෝ ඉමං ලෝකම් පබාසේති අබ්බා මුත්තෝ චන්දිමා. යා මේ ලෝකෙ එළිය කරනවා වලාකුලකින් මිදුන සඳක් වගේ. පාපංචේ පුරිසෝ කෛරා නතං කෛරා පුනප්පුන. තමන්ගේ අතින් වැරද්දක් වුණොත් පව් වැඩ සිද්ධ වුණොත් ආයමත් කරන්න එපා. ඒ ඉතින් හේතුව තමයි මේ පාපේ කියන්නේ දුකට කියන නම.
දුක්ඛෝ පාපස් උච්චයෝ. ඒ කියන්නේ තමන් කරන පාපෙන්, තමන් කරන වැරැද්දෙන්, තමන්ගේ කෙලිස් ඇවිස්සීම තුළින් අවසානයේ දුකම තමයි තමන්ට උපද්දවන්නේ. ඒ නිසා මේ බුද්ධ වචන ගැන නිතර නිතර කල්පනා කර ගන්නට ඕන. දැන් වෙලා තියෙන්නේ මොකද්ද? මිනිස්යාගේ හිත සාමාන්‍යයෙන් ආස්වාදයට නැඹුරුයිනේ. ආස්වාදයට නැඹුරු. ආස්වාදයේ පැත්තට තමයි කෙනෙක්ගේ හිත නිතර යන්නේ. ඒතකොට එකෙන් වෙන විනාශය ආදීනෝ පැත්ත තේරෙන්නේ නැහැ. දැන් සාමාන්‍යයෙන් මේ ෆෝන් වලට, ගේම් වලට මේවට ඇබ්බැහි වෙලා ඉන්න අය තමන්ගේ වෙලාව විතරක් බැලුවොත් සමහර ළමයි ඉන්නවා දවසට පැය 15 ෆෝන් එකේ. පැය 15ක් ෆෝන් එකේ. අපි කියමු දවසට පැය 16ක් ෆෝන් එකේ කියන්නේ දවසින් 3න් දෙපංගුවක් ෆෝන් එකට. එතකොට මාසයට 3න් දෙපංගුව කියන්නේ මාසයට දවස් 20ක් ෆෝන් එකේ. අවුරුදු 60ක් ජීවත් වෙන කෙනා 3න් දෙපංගුවක් කියන්නේ අවුරුදු 60ක් ජීවත් වෙන කෙනා අවුරුදු 40ක් ෆෝන් එකට සින්න කරනවා ජීවිතේ. ඕකටද මනුස්ස ලෝකෙට ආවේ. කන කැස් බෑවා වියසිදුරෙන් අහස බලනවා වගේ. ඊළඟට මේ වගේ දුර්ලභ මනුස්ස උප්පත්තියකට ආවේ මේ වගේ ඇබ්බැහිකම් වලටද? මනුස්සෙකුනේ ඕකටද? අනේ මේවා මේ කන් වලට යන්නේ නැති එක ගැන බලන්නකෝ. ඉතින් ඒ නිසා අපිට දැන් ඉතින් අනිත් අයගෙන් නම් වැඩක් නැහැ. තමන් හරි බේරෙන්න. නපරේ සංවිලෝමානි. මේ අපි ධර්මයේ දේශනා කරන්න දහං අවවාදයක් විදිහට බුද්ධ අවවාදයේ විදිහට මේවා සිහි කරනවා මිසක්කා සත්‍ය වශයෙන්ම තියෙන්නේ තමන්ට මේකෙන් ගැලවිලා යන්න එක තමයි. දරුවන්ට ධර්මයේ කියලා දීලා යහපත කියලා දීලා යන්නේ නැත්නම් අපිට අර හෙල් ගල් දාලා වලගොඩලි පුරවන්න බෑ වගේ මුළු පෘථුවිය මේ සමතලා කරන්න බෑනේ කෙනෙකුට. ඒ වගේ මේ හැම ප්‍රශ්නයක්ම විසඳන්න බෑ. තමන් හරි ගැලවිලා යන්න ඕන. තමන් හරි ගැලවිලා. ඒකයි නිතර මං කිව්වේ ධර්ම දේශනාවක් අහන්න නැතුව දවසක් ගෙවෙන්න දෙන්න එපා. මේ ධර්මය අහලා පුංචි හරි තමන්ගේ පුළුවන් වැරදි අඩුපාඩු හදාගන්න. ඊළඟට තිසරණේ කියන එක කලාතුරකින් ඇහෙන දෙයක්. ඒ නිසා බුදුරජාණන් වහන්සේගේ ගුණ අහන්න, ධර්මයේ ගුණ අහන්න, සංඝ රත්නයේ ගුණ අහන්න. මේ බලන්න ඉදිරියට තියෙන ව්‍යසනවල කෙලවරක් නැහැ. මේ ළමා ලපටි ඔක්කොම ගෙවල් වලට වෙලා ෆෝන් එකට ආවා. ඊට පස්සේ එහින් ඉස්කෝල ටික නැහැ. එහින් වසංගතේ. ඊළඟට මේ හිරගෙවල් වල ඉන්න අපරාධ කරපු මිනිස්සු දැන් ආපහු එළියට එනවා. එතන ඊළඟට මොකක් වෙයිද දන්නේ නැහැ. එහින් දේශපාලන තියෙන එක අරුබුද, එහින් ලෝකේ තියෙන ගැට, ඊළඟ ලෝක යුද්ධයකට යන්න තියෙන කතා බහ, ඊළඟට මේ විදින එන්නත ගැන මිනිසුන්ට සැකයි. දැන් එන්නත නිසා මොනව වෙයිද කියලා. වසංගතේ නිසා මොකක් වෙයිද? මේ වාගේ මහා ගිනි ජංජාලයක තමයි මේ සත්වයා වාසය කරන්නේ. ඒ නිසා පින්වතුනි මේ පණගෙන්ද යන්න කලින් තුනුරුවන්ගේ ජීවිතේ පූජා කළා. තමන්ගේ ජීවිතේ වැරදි අඩුපාඩු හදාගෙන පොම්පෝයේ දවසට අටසිල් සමාදන් වෙලා පංචශීලයේ ආරක්ෂා කරන තුනුරුවන් වන්දනා කරන ජීවිතේ තිසරණී පැත්තට යොමු කරගන්න. සද්ධා සීල සුත ත්‍යාග ප්‍රඥා කියන සීක බල ධර්ම සිහි කරමින් වාසය කරන්න පුරුදු කරන්න. ඉතින් ඒ නිසා මේ පින්වතුන්ට අවසානයේ අපිට කියන්න තියෙන කාරණාව තමයි බුදුරජාණන් වහන්සේ අර ධර්මය උපස්දිනාට දුන්න අවවාදී ලොකු කතාවක් තියෙනවා. ඒක තමයි කෙනෙක් දුගතියකට වැටුනොත්, තිරිසන් ලෝකයකට වැටුනොත් නැවත තිරිසනෙක් වෙන්න තියෙන ප්‍රවණතාවය වැඩි. නිරේ වැටුනොත්, තිරිසන් ලෝකෙ වැටුනොත්, പ്രേත ලෝකවල වැටුනොත්, ඒ දුගතියට වැටුනොත් ලේසි නෑ ආය ගොඩ එනවා කියන එක. දුර්ලභ මනුෂ්‍ය ජීවිතයක් ලැබුණේ. ඉතින් ඒ සංසාරයේ දෙතිස් කතා, නච්ච ගීත වාදිත විසූක දස්සන මේ විගඩන් මේ ඔක්කොම ටික සංසාරේ ඕන තරම් තියෙනවා. සංසාරේ නැති කලාතුරකින් ලැබෙන දේ තමයි මේ තිසරණය. මේ බුදුරජාණන් වහන්සේගේ බණ පද ඇහෙන එක. ඒ ඇහෙන වෙලාවෙත් අනේ මේ ජීවිතේට විතරක් ඔය වෙන වැඩ ටික පසෙක තබලා ධර්මයේ වෙනුවෙන් ජීවිතේ කැප කරන්න. තමන්ගේ දිනදා කටයුතු කරගන්න ගමන් ධර්මයේ වෙනියනොත් දවසේ වෙලාවක් වෙන් කරගන්න. මම බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයෙක් කියන එක නිතර සිහි කරන්න. පංචශීලයේ ආරක්ෂා කරගන්න.
නිතර ධර්මය අහන්න ජීවිතේ කවදා හරි කොතනක හරි තමන්ගේ වැරද්ද නතර කරන්න. අද මම ඒකයි කිව්වේ අපෙනුත් ධර්මයක් අහලා ඔබගේ ජීවිතේ වෙනස් වුණොත් ඔබට රහතන් වහන්සේලා ළඟ බුදුරජාණන් වහන්සේලා ළඟ ඔබගේ ජීවිතේ වෙනස් වෙනවා කියන එක සිද්ධ වෙනවාමයි. ඒ නිසා අඟුලිමාල සෑය වඳින්න, රුවන්වැලි මහ සෑය වඳින්න, ජීවිතේ අඩුපාඩු හදාගන්න ශක්තිය ගන්න, මේ ධර්මය අහලා ධර්මයේ ශක්තිය ගන්න, එහෙනම් ජීවිතේ වෙනස් කරගන්න. ඒ නිසා ඔයාලගේ ජීවිතවල තියෙන අඩුපාඩුකම්, ඇබ්බැහිකම් දුරු කරගෙන ඔබගේ ජීවිතේ ධර්මයෙන් සුවපත් කරව ගන්න. ලොකු කුඩා සියලු දෙනාටත්, තරුණ දූපතුන්ටත්, වැඩිහිටි ඔබ සියලු දෙනාටත් අපි ආශිර්වාද කරනවා. උතුම් බුද්ධානුභාවයෙන්, ධම්මානුභාවයෙන්, සංඝානුභාවයෙන්, අඟුලිමාල මහරහතන් වහන්සේගේ තේජානුභාවයෙන් අද මේ ඔබට අනුකම්පාවෙන් මේ ධර්මයේ දේශනා කළේ. මේ ධර්ම දේශනාවේ පින්බලෙන් ඔබගේ ජීවිතයේ අඩුපාඩු දුරු කරගෙන ධර්මයට ජීවිතේ පමුණවාගෙන ගෞතම බුද්ධ ශාසනයේ පිහිට පිළිසරණ ලබන්නටත් නිවනින් සැනසෙන්නටත් මේ පින් හේතු වාසනාම වේවා. මේ විදිහට ඔබට සිත ප්‍රාර්ථනා කරමි. බිනර පුම් පොය දවසේ අපි පින් අනුමෝදන් කරමු මේ ධර්ම දානයේ කොටස්කරුවන් බවට පත් වුණ පින්වතුන්ට. මේ පින්වතුන් අද දවසේ රැස් කරගත්ත සියලුම පුණ්‍ය ධර්මයන් අනුමෝදන් වේවා සියලුම දෙවියන්ට. සග්දෙවිඳුන්, දතරාෂ්ට විරූඪ විරූපාක්ෂ වෛශ්‍රවණ කියන සතරවරන් දෙවියන්, විස්කන් දෙවියන්, ආලෝක දෙවිඳුන් ඇතුළු සියලු සෙම්පති දෙවිවරු, ඒ වගේම කතරගම සුමන සමන් ආදී දෙවිවරු, සියලු දෙවි දේවතා උන්වහන්සේලා මේ පින් අනුමෝදන් වෙත්වා. මේ ධර්මය අහලා මේ අහිංසක සිත් තුළට අපි ධර්මයේ හැසිරෙන්න ඕන, අපේ ජීවිතයේ අඩුපාඩු දුරු කරගන්න ඕන කියලා සිතන මේ අහිංසක පින්වතුන්ට දිව්‍ය රැකවරණී ආරක්ෂාව සලසත්වා. දෙවියෝ මේ බුදු සසුන රකින්නත් මේ සියලු දෙනා ආරක්ෂා කරන්නත් කටයුතු යොදත්වා. මේ පින් සතුටින් අනුමෝදන් වෙත්වා. ඒ වගේම මිය පරලෝකීය සියලු ඥාතීන්ට අපි පින් අනුමෝදන් කරමු. විශේෂයෙන් අරුණ දහනායක යාපා මහත්මයා සහ සකුන්තලා දහනායක යාපා මහත්මිය නමින් මිය පරලෝකීය විනී දහනායක මෑණියන්ට, සරත් නාගොඩ විතාන පියාණන්ට පින් අනුමෝදන් වෙත්වා. ශ්‍යාමිලා බොතේජු මහත්මිය සහ මෝදිත බොතේජු මහත්මයා නමින් මිය පරලෝකීය හෙක්ටර් බොතේජු පියාණන්ට, චන්ද්‍රා බොතේජු මෑණියන්ට ඇතුළු මිය පරලෝකීය සියලු ඥාතීන්ට මේ පින් අනුමෝදන් වෙත්වා. එච්.එම්. බේබි නෝනා මහත්මිය නමින් මිය පරලෝක ගොස් සැප්තැම්බර් 19 වන දිනට වසර 16ක් වන ආර්.එම්. ජයසේකර ස්වාමි පුරුෂයාට, ආර්.එම්. සුනිල් ශාන්ත පුතුණුවන්ට, ආර්.එම්. හීන් මණිකා මෑණියන්ට, සුදු බණ්ඩාර පියාණන්ට මේ පින් අනුමෝදන් වෙත්වා. ඔබ කවුරුත් නමින් මිය පරලෝකීය සියලු ඥාතීන් පරලෝ සැපයටපත් වේවා. ඒ වගේම ගෞතම බුද්ධ ශාසනයේ මේ වාගේ සාංශාරික ස්වභාවයක් ගැන අපිට මේ උතුම් ශ්‍රී සද්ධර්මයේ විවෘත කළේ, මනුස්ස ජීවිතේ වටිනාකම ගැන කියලා දුන්නේ ලොකු ස්වාමීන් වහන්සේ. අපිට මේ සංසාරේ දුර්ලභව ඇහෙන තිසරණේ හඬ මේ සවම්පත් හරහා අපගේ හදවතට දැනෙන්න සැලසුවේ ලොකු ස්වාමීන් වහන්සේ. ඒ නිසා ලොකු ස්වාමීන් වහන්සේට මේ පින් අනුමෝදන් වෙත්වා, අනුමෝදන් වෙත්වා, අනුමෝදන් වෙත්වා. ලොකු ස්වාමීන් වහන්සේ නිසා අපේ ජීවිතේ අපි කොයිතරම්නම් අඩුපාඩු වැරදි හදාගත්තද? ලොකු ස්වාමීන් වහන්සේගේ දහම් සේවාව නොවෙන්න අපි කවුරුත් අද මෙතන නැහැ. ඒ නිසා අපේ ලොකු ස්වාමීන් වහන්සේ මේ මොහොතක් පාසා රැස්වෙන පින් බලෙන් නිදුක් වේවා, නිරෝගී වේවා, සුවපත් වේවා, දීර්ඝායුෂම ලබත්වා. පින්වත් ලොකු ස්වාමීන් වහන්සේ ඇතුළු ගරුතර මහා සංඝරත්නයටත්, ඒ වගේම සිල් මාතාවරුන්ටත්, මේ පැවිදි අපේක්ෂක දූපතුන්ටත් සියලු දෙනාට ගෞතම බුද්ධ ශාසනයේ චතුරාර්ය සත්‍ය අවබෝධයම සැලසේවා. ඒ වගේම රැස් කරගන්න ඉදුණා වූ සියලු පුණ්‍ය ධර්මයන් අරුණ දහනායක යාපා සහ සකුන්තලා දහනායක යාපා යන දෙපළ නමින් සුජීවත්ව සිටින සරත් දහනායක යාපා පියාණන්ට, ඉන්ද්‍රාණී නාගොඩ විතාන මෑණියන්ට සහ අදිෂ්ඨාන පුතුණුවන්ට, අනුත්තරා දියණියට, සඳුන්වම් පුතාට, චතුදුම් පුතාට සිත ප්‍රාර්ථනා කිරීම මේ සිද්ධ වේවා. මේ සිත් ඒකාන්තයෙන් ආශිර්වාද, මේ පින් බලෙන් ආශිර්වාද ලැබේවා. ඒ වගේම නිදුක් නිරෝගී සුව දීර්ඝායු සම්පන්නිය සැලසේවා.
නිර්මාල් ජයරත්න සහ අප්සරා අබේසිංහ යන දෙපළටත් සුජීවත්ව සිටින දෙමව්පියන්ටත් මේ පින් අනුමෝදන් වේවා. ස්යාමිලා බොතේජු මහත්මිය සහ මෝදිත බොතේජු මහතා නමින් සුජීවත්ව සිටින වයස අවුරුදු 80ක් සපිරෙන පතිරාජ පියාණන්ට සහ මෑණියන්ට මේ පින් අනුමෝදන් වෙත්වා නිදුක් නිරෝගී දීර්ඝායුෂ සම්පන්නිය සැලසේවා. රන්තිල බොතේජු පුතණුවන්ට නිදුක් නිරෝගී සුවපත් භාවයේ දීර්ඝායුෂ ශාසනික රැකවරණය සැලසේවා. අද ලක්ෂ සංඛ්‍යාත පිරිසකට මේ ධර්මයේ ශ්‍රවණය කරන්ඩ ධර්ම දානයේ සැලසූ ඒ බරපැන්දරූ පින්වතුන්ට නිදුක් නිරෝගී සුවත් ජීවිතේ අඩුපාඩු හදාගෙන බුද්ධ ශාසනය කෙරෙහි හිත නමාගෙන බුද්ධ ශාසනය තුලින් පිහිට පිළිසරණ හදාගෙන චතුරාර්ය සත්‍ය අවබෝධ කරගෙන අමා නිවනින් සැනසෙන්න මේ පින් හේතු වාසනාම වේවා. ඒ වගේම අපි හැදු වැඩු දෙමව්පියන්ට, ඒ වගේම ගුරුවරුන්ට, ඒ වගේම ඥාති හිත මිත්‍රාදීන්ට සද්ධා රූප වාහිනී ලක්විරු ගුවන් විදුලි කාර්ය මණ්ඩලයේ සියලු දෙනාට ධර්මයේ ශ්‍රවණය කරපු ඔබ සියලු දෙනාටත් මේ පින් අනුමෝදන් වේවා. කායික සුවයෙන් මානසික සුවයෙන් සුවපත් වේවා. කොරෝනා රෝගයෙන් රෝගියා ඉක්මනින් නිරෝගී වේවා. මේ ලෝක ව්‍යසන වසංගතේ දුරින්ම දුරු වේවා. ඒ වගේම ඔබට වැරදි අඩුපාඩු හදාගෙන ජීවිතය යහමඟට ගන්න තව තවත් ශක්තිය ධෛර්යය සැලසේවා. ධර්මයේම ඔබේ හිත පිරිසිදු කරගන්න වාසනාව ලැබේවා. සසර දුකින් නිදහස් වෙන්න මේ පින් ඒකාන්තයෙන්ම හේතු වාසනාම වේවා. තෙරුවන් සරණයි. නමෝ බුද්ධාය. මෙවැනි වටිනා ධර්ම දේශනා නැරඹීමට ශ්‍රද්ධා YouTube චැනලය සබ්ස්ක්‍රයිබ් කර සීනුව ලකුණ ඔබන්න.